දෛ මේ ගෞරවනීය ස්වාමීන් වහන්සේලාගෙන් අවසරයි. පද්දා බුද්ධ සම්පන්න පින්වත්නි අපිට තවත් සෙනසුරාදාවක් අපි සුපුරුදු ධර්ම සාකච්ඡාව සඳහා පැයකමාර කාලයක් ගන්න බලාපොරොත්තු වෙන සම්ප්‍රදාන කුලව. ඒකේ මුල් කාලේ අපි යෝගාශ්‍රම සංස්ථාවේ යෝගාශ්‍රම කතිකාවතේ මයිතන දෙවෙනි කොටස අපිට තියෙනවා. ඒකට විනාඩි සල්පයක් ඇති කර ගන්නවා. ඊට පස්සේ අපි සංගීති සූත්‍රයේ දීඝනිකාය අවසාන සූත්‍රයේ චතුක නිපාතේ අපිට ඊගාට ඉදිරිපත් වෙලා තියෙන මාතෘකාව අනුව අපි විවෘත සාකච්ඡාවකට පොටපාද ගන්නවා. ඒ අනුව අපි පැයකමාර කාලයක් ගත කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අද ආරම්භයේදී සම්ප්‍රදාන කුලව ඒ යෝගාශ්‍රම කතිකාවතේ දෙවෙනි කොටස ඉදිරිපත් කිරීම මම අපේ ධම්මසරණ ස්වාමීන් වහන්සේට මතක් කරනවා. ඔක්කොමලා ධම්ම වෙලා මට පස්සේ කැලේ විතරයි ගොඩක් කරලා මතක හිටින්නේ. සරණ ස්වාමීන් වහන්සේගෙන් මම කරුණාවෙන් ඉල්ලා සිටිනවා. අවසරයි ස්වාමීන් වහන්සේ. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. යෝගාශ්‍රමීය කතිකාවත දෙවනි කොටස. විෂභාගයන් හාද සභාග ඌද බාල තරුණයන් හාද රහස්හි නොබිනිය යුතු න වට්ටති හසන්තේන ගන්තුංචේව නිසීදිතුං වත්තුස්මින් හසනී අස්මින් මිහිත මත්තන්තු වට්ටති යූහෙයින් ආරාමයෙහිද ගමෙහිද සුදුසු කරුණක් වුවහොත් මද සිනාවක් මුත් මහත් කොට හඬ නගා සිනාව නොකළ යුතු සල්ලේඛං අච්ඡන්තේන අප්පමත්තේන බික්ඛුනා කප්පියේහි න කාතබ්බා ආමිසත්ථාය ලෝලතායි යූහෙයින් කැපදේහිද ලොල් නොවිය යුතුය. දාගැබ්බෝ මලු හමදමින්ද ගඳදුම් මල් පහන් ඈදෑ පුදමින්ද දැහැටි වළඳමින්ද පාත්‍රවත කරමින්ද නොබිනිය යුතු. ගමෙහි මිනිසුන් සමග ප්‍රත්‍ය සම්බන්ධ අඩුපාඩුකම් කීම් ආදී කතාද විෂභාග කතාද නොකළ යුතුය. වැඩිමහල් සඟුන් හා ආදර ගෞරව ඇතිව නැමී සිට හෝ හිඳගෙන කතා කළ යුතුය. දරුවන් ඇඟ අල්ලා ආදර නොදැක්විය යුතුය. අන්‍යයන්ට බාධා ඇතිවන සේ නොහැදෑරිය යුතුය. තමාගේ යන හැඟීම නිසා හෝ හිතවත්ය යන හැඟීම නිසා හෝ අනුන්ට තර්ජනාදිය නොකරනු. වැඩිමහල්ලන් නොවිචාරා නොකළ යුතු දේ දැන නිසිසේ පිළිපැදිය යුතු. ඇතුළත හටගන්නා අධිකරණයක් කිසිලෙසකත් පිටතට නොදිය යුතු. පිටත ඇතිවන අධිකරණද ඇතුළත කලහාදී පහළවනසේ වැඩ නොකළ යුතු. කිසිම වරදක් ගැන චෝදකයෙකු වශයෙන් රාජාධිකරණයට නොයා යුතු. ධර්මයේ පිළිබඳ වූද ශාස්ත්‍රයේ පිළිබඳ වූද පැනක් ඉදිරිපත් වූ කල්හි වැඩිහිටියන්ගේ පැවරීමක් නැතිව Taman ඊට සම්බන්ධ නොවිය යුතු. තීරණයට නොබැසිය හෙන කරුණු ඉදිරිපත් කරගෙන උනුන් වාද විවාද පටලවා නොගත යුතු. සෝභන්තේ වංන රාජානෝ මුත්තා මහි විභූසිතා යථා සෝභන්ති යතිනෝ සීල භූෂණ භූසිතා යනු හේයින් ශීලාභරණය මැමුත් නානා ප්‍රකාර අංග භූෂණ පරිස්කාර භූෂණාදිය නොකළ යුතුය. අත්තකිල මතානුයෝගයට අයත් වන කෂ්ඨව්‍රත දුෂ්කරාසනාදිය වර්ජනය කොට ශරීර සෞඛ්‍යත අපේක්ෂා කොට යෞගික ක්‍රම පුරුදු කළ වරද නැති. ගිලංකම් ආදී සුදුසු කරුණක් නැතිව දිනචරියාව කිසිලෙසකින් කඩ නොකළ යුතුය. බහැර ගමන් නැවැත්විය යුතු. පැහැර හැරිය නොහැකි කරුණක් පැමිණි කල්හි ආරක්ෂකයෙකු සමග ගොස් නොපමාව පැමිණිය යුතු. සිතේ පහළ වැටීම අධ්‍යාත්ම ගුණ සංතානෙහි වැටීමටද හේතු වන හේයින් සිතේ දුබලකම් ගැන හොඳින් සලකා බලා ඊට පිළියම් කළ යුතු. තමා වඩන කර්මස්ථාන හා රකිනා දුතාංගාදී ආචාර්ය උපාධ්‍යාදීන්ට මුත් සෙස්සන්ට නොදැන්නසේ කළ යුතු. න භික්කවේ කේනච පරියායේන ජාතරූප රජතං සාදී තබ්බං ඊ වදාළ බැවින් රන් රිදී මිල මුදල් පිළිගැනීම මුදල් සම්මාදම් කිරීම සිවුරු පිරිකර පොත්පත් ආදී මුදලට දීම අර මුදල් පිහිටුවීම මුදල් ඇනවුම් පිළිගැනීම බැංකු ආයතන රක්ෂණ සංස්ථාවල මුදල් තැන්පත් කිරීම ආදී කවර සැටියකින් හෝ මිල මුදල් පරිහරණයෙන් සම්පූර්ණයෙන් වැළකී සිටිය යුතු. පිරිවෙන් විශ්වවිද්‍යාලාදී බාහිර අධ්‍යාපන ආයතනවල අධ්‍යාපනය සඳහා මෙහි ශිෂ්‍ය පිරිස නොයා යුතුය. අනවසරයෙන් යමෙක් ගියේ වී නම් නැවත භාර නොගත යුතු. යෝගාශ්‍රමීය කාර්ක සභාවේ අනුමතය ඇතිවම අභිනව සෙනසුන් ඉදි කිරීම හෝ වාර ගැනීම හෝ කළ යුතුය. එසේ නොමැතිව හිතුමතේ ඉදිකරන සේනාසන යෝගාශ්‍රම සංස්ථාවට ඇතුළත් නොකර ගත යුතුය. විහාරාධිපති තනතුරු පත් කිරීමක් මෙහි නැත. පෞද්ගලිකව හෝ ශිෂ්‍යානුශිෂ්‍ය පරම්පරාවට අයත් වනසේ
ආරාම වස්තු විහාර වස්තු ඉඩකඩම් පවරා නොගත යුතුය. නැවතී සිටින තැනකින් අන් තැනකට යාමේදී වැඩිහිටියන්ගේ අවසර පත්‍රයක් රැගෙන යා යුතුය. සීරිචාරීව ඇවිදින අකීකරු ශිෂ්‍යයන් කාර්ක සභාවේ නියමයේ පරිදි සංස්ථාවෙන් ඉවත් කොට ඒ බව ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ ලේකකාධිකාරීන් වහන්සේ වෙත දැනුම් දිය යුතුය. භික්ෂු සාමණේර සංගණන ලේඛනයක් වර්ෂයේ අවසාන මාසය තුල ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ සංඥා ලේකකාධිකාරීන් වහන්සේ වෙත ඉදිරිපත් කළ යුතු බැවිනුත් උපසම්පන්න අනුපසම්පන්න ප්‍රකාශ පත්‍ර ලියා පදිංචි කිරීම පිණිස මාසයක් තුලදී ඉදිරිපත් කළ යුතු බැවිනුත් යෝගාශ්‍රමීය සේනාසනයන්හි පැවිදි වූද උපැවිදි වූද අපවත් වූද ඉවත් වූද භික්ෂු සාමණේරයන් පිළිබඳ වාර්තාවක් නොපමාව කාරක සභාවට ඉදිරිපත් කළ යුතුය. ගරු උපසම්පදා විනය කර්මය සිදු කිරීමට පෙර ශ්‍රී ලංකා රාමඤ්ඤ මහානිකායේ ලේකකාධිකාරීන් වහන්සේ වෙත දැනුම් දී චිරාගත ආරණ්‍යක සම්ප්‍රදායානුකූලව යෝගාශ්‍රමීය ගරු උපසම්පදා විනය කර්මය සිදු කළ යුතුය. බාහිර භික්ෂු සාමණේරවරුන් ගරු උපසම්පදා විනය කර්මය සඳහා ඇතුළත් කර නොගත යුතුය. බද්ධ සීමා සම්මත කිරීම, පැවිදි කිරීම ආදී ශාසනික ගරු විනය කර්මයන් සිදු කිරීමේදී යෝගාශ්‍රමාධිපතීන් වහන්සේගේ අනුදැනීම ඇතිවම සිදු කළ යුතුය. යෝගාශ්‍රමීය සියලු සේනාසනයන්හි යෝගාවචර දිනචරියා කතිකාවත අඩමසකට වරක් කියවා මෙහි පරමාර්ථය සිහි ගැන්විය යුතුය. මෙහි નિયમિત ව්‍යවස්ථාවන් බිඳිමින් අකීකරුවන ශිෂ්‍යයන්ට තුන් යල දක්වා අවවාද කොට වරද ඔහුගේ අත්පොතේ සටහන් කළ යුතුය. නැවතත් වරදෙහි යෙදේ නම් උපදේශක මණ්ඩලයේ මාර්ගයෙන් ඝණයෙන් බැහැර කළ යුතුය. මහතෙරුන් වුවද ව්‍යවස්ථා උල්ලංඝනය කෙරේ නම් දඬුවම් පමුණවා ගත යුතුය. යෝගාශ්‍රමීය කතිකාවත නිමි. හොඳයි අපි සම්ප්‍රදාන කුලව මතක් කර ගැනීමක් කරන්නේ. ඒකට අපි සුමාන තුනකට සැරයක් යෝගාශ්‍රම කතිකාවත සහ දිනචරියාව සම්පූර්ණ ඇත්තටම කියලා තියෙන හැම සුමාන දෙකකටම සැරයක් විතර ওই ටික කියවන්න කියලා. ඉතින් මේ ටික හරි මේ විදිහට හරි අපි කියවන එක අපි සතුටු වෙනවා. ඒක සම්ප්‍රදාය. ඊගාට අපි යනවා සංගීති සූත්‍රයට අපි ගිය පාර දේවදා සූත්‍රයේ සඳහන් වෙච්ච නැහැ. පේස සූත්‍රයේ සඳහන් වෙච්ච විදිහට කන්දරක සූත්‍රය. අත්තන්තප පරන්තප ආදී පුරුෂ වර්ග තේරුම් ගත්තා. ඉතින් අද අපිට මොකද්ද තියෙන්නේ කියලා බලමු. අවසරයි ස්වාමීන් වහන්සේ. අත්තිකෝ ආවසෝ තේන භගවතා ජානතා පස්සතා අරහතා සම්මා සම්බුද්දේන චත්තාරෝ ධම්මා සම්මදක්ඛාතා තත්ථ සබ්බේ හේව සංඝායිතබ්බං න විවදිතබ්බං යයිද යත ඉදං බ්‍රහ්මචර්යං අද්ධනියං අස්ස චිරට්ටිතිකං තදස්ස බහුජන හිතාය බහුජන සුඛාය අත්ථාය හිතාය සුඛාය දේව මනුස්සානං කතමේ චත්තාරෝ. එවත්නි දන්නා වූ දක්නා වූ අරහත් වූ සම්්‍යක් සම්බුද්ධ වූ ඒ භාගතුන් වහන්සේ විසින් මොනවට වදාරන ලද සතර ධර්ම කෙනෙක් ඇත. එහි මේ සස්න බොහෝ කල පැවතිය හැකි වනු පිණිස චිරස්ථායී වනු පිණිස සියලු දෙනා විසින්ම සමගව ගැයිය යුතු විවාද නොකළ යුතු. එය බොහෝ දෙනාට වැඩ පිණිස බොහෝ දෙනාට සුව පිණිස දෙවිමිනිස්නට යහපත පිණිස වැඩ පිණිස සුව පිණිස වන්නේය. ඒ කවර සතර ධර්මයෝද යත් අපරේපි චත්තාරෝ පුග්ගලා ඉදාවසෝ ඒකච්චෝ පුග්ගලෝ අත්තහිතාය පටිපන්නෝ හෝති නෝ පරහිතාය. ඉදාවසෝ ඒකච්චෝ පුග්ගලෝ පරහිතාය පටිපන්නෝ හෝති නෝ අත්තහිතාය. ඉදාවසෝ ඒකච්චෝ පුග්ගලෝ නේව අත්තහිතාය පටිපන්නෝ හෝති න පරහිතාය. ඉදාවසෝ ඒකච්චෝ පුග්ගලෝ අත්තහිතාය චේව පටිපන්නෝ හෝති පරහිතායච. අන්‍ය වූද පුද්ගලයෝ සතර දෙනෙක. එවැත්නි මෙහි එක්තරා පුඟුලෙක් තමහට මිස පරහට වැඩ පිණිස පිළිපන්නේ නොවේ. එවැත්නි මෙහි එක්තරා පුඟුලෙක් පරහට මිස තමහට වැඩ පිණිස පිළිපන්නේ නොවේ. එවැත්නි මෙහි එක්තරා පුඟුලෙක් තමහටද පරහටද වැඩ පිණිස පිළිපන්නේ නොවේ. එවැත්නි මෙහි එක්තරා පුඟුලෙක් තමහටද පරහටද වැඩ පිණිස පිළිපන්නේ වෙයි. ඒක නිසා අත්හිතාය නේව පරහිතාය කියව ආත්මార్థකාමී කියනවා. පරහිතාය නෝ අත්හිතාය කියවම සමාජවාදී කියනවා. නේව අත්හිතාය නෝ පරහිතාය කියව කාලකන්ණියෙක් කියනවා. අත්හිතාය චේ පරහිතාය කිව්වොත් එමිතින් එක්ක නිවන් දකින්න නැත්නම් අනා ගන්නවා. ඉතින් ඔය සාමාන්‍ය ලෝකේ තියෙන සාමාන්‍ය හතර. අපි හැම වෙලාවෙම උදේට එක જાතියක්, දවල් වෙනකොට එක જાතියක්, රාත්‍රී වෙනකොට එක જાතියක්, රාත්‍රී මැදතාව එක જાතියක්. ඉතින් ඔය ಜಾති හතර බෙදි ගමන් කරනවා. ඒකල අපි අත්හිතාය පරහිතාය වෙනකොට නේවත් හිතාය න පරහිතාය කාට බයිනෝ. අපි නේවත් හිතාය න පරහිතාය වෙනකොට අත්හිතාය පරහිතාය කාට බයිනෝ. තමන් අත්හිතාය න පරහිතාය කියනවා
ඌගේ වැඩ කරන කාරණේ වෙලා භාවනා කරගෙන ඉන්නවා කියන නැත්නම් ඌ කාල කන්‍යා ඕක අත පහකට වැඩන්නේ පුද්ගලික මේ තනියම නිවන් දකින්න හදනවා කියලා බයි. එතෙන් පරහිතාය නේවාත්‍ය වගේ සමහරව හරියම කරුණාවන්තයි මෛත්‍රියයි කියලා කියනවා අනිත්‍යයි කියලා අනුන්ගේ දීන කියලා ඉඳලා නිකන් කාල කරලා මැරලා ගියේ. කොයි එක කිව්වත් බේරවන්න නැහැ. ඔය කොයි එක කිරුවක්වත් බේරුමක් නැහැ. ඉතින් ඒක නිසා මේ ටිකක් කතා කරත් බැනුම් ගන්න, උඟක් කතා කරත් බැනුම් ගන්න, මධ්‍යස්ථ කතා කරත් බැනුවා. නත්ති ලෝකේ අනින්දිතෝ කියලා මේ අනුව මේ හිත කියන වචනේ යොදලා තියෙන්නේ මේ ලෞකික දේවල් වලට. එහෙම නැත්නම් මේ තමන් ගැන බලන්න අත්තානේ මේව පටමන් පරිත්‍යාගයේ නිවාරය කියලා ඔය පළවෙනි එක තමයි සරුවචන්සි මතක් කරලා තියෙන්නේ අත්ත හිතයි තමන්ගේ වැඩ බලා ගන්න මේ ජෝගිට ආවේ ඒකට මේ ආවට පස්සේ අම්බිච්ච අම්මට දාතරයි ගෑයින්ටයි මිනිහටයි දරුවන්ටයි බැඳිලා කඹරනවා කම්මන්නේ ඒක ඉතින් තමන් බැඳගත්ත දෙන්නේ බැඳගත්ත වේලේ ගහපල්ලා නමුත් මේ තමන්ගේ වැඩේ යමතක් කරන්න තරමට අම්මන වෙලා වලිගය හපාගෙන ඉන්න જાතිය තියා බලනකොට ඒගොල්ලෝ හෙන්නේ තීරීස් දාගෙන මේ අපිටත් එනවා පීනන කට්ටියට මේ වතුරට බෑලා ගොඩ ඉඳලා තැපැල් මාර්ගයෙන් උපදෙස් දෙන්න. ඒගොල්ලෝ කියනවා කොච්චර හොඳ තමන් ගැන සලකන්නේ නැතුව අනුන්ගේ හිතන එක නේද මේ දීපංකර පාද මූලයේදී මහබෝසතාන් වහන්සේ කිරුවේ මේ නිවන් දකින්න හොඳටම තේ අවස්ථාව තියෙද්දි බුදු වෙන්න ගත්ත අදහස. ඒක තමයි මහායානී කියන්නේ. පළවෙනි එක තේරවාදී නම් දෙවෙනි එක මහායානට වැටෙනවා. පළවෙනි එක මහා ප්‍රඥාවට වැටෙනවා නම් දෙවෙනි එක මහා කරුණාවට වැටෙනවා. ඉතින් ওই දෙක අතර දෝලනයක් තියෙනවා අපේ. වම්මුලේට යනකොට පළවෙනි එකට වැටෙනවා. දකුණු මුලේට මොළු කල්පනා වෙනකොට දෙවෙනි එකට වැටෙනවා. ওই දෙක අතර කිසියම් කෙනෙකුගේ පාලනයක් නැහැ. වරක අත්ත හිතාය බලනවා, තවක පර හිතාය බලනවා. ඉතින් අතරමැද જાතියක් ඉන්නවා නේව අත්ත හිතාය නෝ පර හිතා. අනුන් බලන්නේ නැහැ, තමන් බලෙත් නැහැ. උන්ට ඩෝප්පයක් දාලා. ඒකෝට නයි ඉතින් අත්ත හිතාය නැහැ වගේ තමයි අපේ උන්ට ආතල් එකේ ඉන්නවා. ගිද්දර ගෑණි කෑවත් එක නැතත් එකයි පාන් ගත්තර ගන්න තියෙන සල්ලි වල කියලා සේස්තුන්වත් දා ගන්නවා. දාලා ආතල් එකේ ඉන්නවා. කුඩු ගහනවා. ඉත්‍රි දූර්තේට වැටෙනවා. එව නැත්නම් අක්කු දුත්තෝ සුරා දුත්තෝ චක්කු දුත්තෝ තියෝනරෝ ලද්දල්ලද්දම් විනාශේති තම්පරා භවතෝ මුක අත්ත හිතත් නැහැ පර හිතත් නැහැ කොරෝනත් නැහැ මොන්න මගුලක්වත් නැහැ. කිසි කෙනෙක්ගේ න්‍යාය පත්‍රයකට අහුවෙන්නේ ඔය ආතල් එකේ ඉන්නවා. මොනවාට කිව්වම උන්ට බෝකු ගාවේ ඉතියල උන්ට ආතල් එක දාගෙන පොලිසියෙන් ගාලු උන්ට ගංජා ගාලා. නැගි පියකෝ ජීප් එක. සර් ඕන දෙයක් කරන්න ආතල් එක කඩන්න නැතුව ඕනනම් දාගන්න කියලා ජීප් එකට. දීවහම දෙකක් ඌ ජීප් එක ඇතුලේ. ගොළු මම ඇවිල්ලා මේ පැත්තේ JP කිව්වලු. මේක යකෝ JEEP ගාවේ කියලා දීවහම ජීප් එක ඇතුලේ. ඒ කියන්නේ ඌ අත්ත හිත පර හිත මොකක්වත් නැහැ. සර්ට ඕනනම් දාගෙන යන්න. ගේ ගියත් බුදියනේ කරන්නේ. බෝකුඩු හිටියත් බුදියනේ කරන්නේ. මම මගේ ආතල් එක කරන්නේ බා. මේ මිනිස්සුන්ට කිසිම කොරෝනා එකක් නැහැ. ඔය රටේ නීති මොකක්වත් නැහැ. හිරේ දැම්මත් එකයි උසාවිය ගිහිල්ලා දනුවම් කරොත් එනත් එකයි මොන්නම දෙයක්වත් සලකන්නේ නැති જાතියක් කියනවා. ඉතින් ඒක කොයි ඔය හිපි කියලා පටන් ගත්ත සංස්කෘතිය ඒ වගේ එකක්. ඉතාමත්ම උගත් මිනිස්සු ඔය නිකන් බාච්චුවක් ඇඳගෙන සල්ලි ටිකක් අරගෙන ඉතාමත්ම අඩු දෙයකින් යැපිලා තෝසේ කඩේකින් කුරුම්බගෙඩියකින් ඇවිදිනවා. රට රාජ්‍ය වල ඇවිද්දා අපි පොඩි කාලේ පෙරදිනේ පැත්තේ නේ අපි ගම. ඉතින් මේ පැත්තේ ගන්න දෙයක් නැහැ. පෙරදිනේ මල්ලත්ත ගාව බස් වෝල්ට් එකේ ඔය මාලිගාවේ යුනිවර්සිටි එකේ හැම අගොබිලකම läගලා. ගෑණි මිනිහ එකට ඉන්නේ. සුදු. ටූරිස්ට්ලා කියලා කියන්නේ. හිපි. ඊට පස්සේ තමයි මහසි මහයෝගී මහේසි මහයෝගීද කවුද එයාට ට්‍රාන්සෙන්ඩල් මෙඩිටේෂන් ඉගෙනුවා. අරගොල්ලෝ ඊට පස්සේ කුඩු ගහලා බැලුවා. හරි ගියේ නෑ. ඊට පස්සේ TM කරලා බැලුවා. අල්ලලා ගියා. ඒ নানা ප්‍රකාර ක්‍රම වලට මේ මිනිසුන්ට මේ මෙලෝ જાතියක් තේරෙන්නේ නැහැ. දැන් එතන ඊලන්දාරින්ට පිරිමින්ට ගෑනු ළමයින්ට මොනම දෙයක්වත් තේරෙන්නේ නැහැ. මේ මෙහෙම ඉන්නේ කොහොඳද වැඩි හිටියෙකුට ගෞරව වෙනවද පරිසරයට හරියනවද මොනම જાතියක්වත් නැහැ. ඒ කියන්නේ අර බයලජ්‍ය දෙක නැති වෙලා මේ චු යනවා කක්ක යනවා තේරෙන්නේ නැතිලු. ඉතින් මොනව කරන්නේ? මේ තව කෙනෙක් ගාව මම ඉන්නේ මේව කරන්න හොඳ නැහැ. ඇයි කියලා අහනවා. ඇත්තේ අවංකව අහන්නේ දන්නේ නැහැ. අම්මලාට තාත්තලා ඉපදිච්ච උන්නේ මේක අහතෙන් කඩ වැටිච්ච උන් වගේ. නේවත් හිතයි නපර හිතයි ඔය ඉන්නවා හැබැයි. හොඳට යමක් කමක් තියෙනවා. ඒ කිසිම දෙයක්වත් නැහැ. වහ කනවා, අනුන්ට වහ දෙනවා.
ඉතින් එහෙම જાතියකුත් ඉන්නවා. ඊට පස්සේ අත්හිතාය පරහිතාය දෙකම තියාගෙන ඊ වැඩ කරන කට්ටිය ඉතින් ඔය ඒක සාමාන්‍යයෙන් වෙන්නේ ජීවිතේ අවුරුදු 30 ගණන් වල වෙනකොට 30 ගණක් වෙනකක් කියක් ගාඩ් වොරන් කියක් ගාඩ් කියන ඔක්කොමලා ඔය සෙල්ලක්කාර ජීවිතයක් ගත කරනවා මේ ඒකට කියන්නේ ක්‍රීඩා දශකේ. එතකොට ගෑනු පිරිමි නෑ බුරියෙන් අට බල්ලට ඇඳත් එකයි නැදත් එක හොඳට සෙල්ලම් කරගෙන ඉන්නවා බොහොම තාම ලස්සන ඉන්නවා. එතකොට හොඳ නරක තේරෙන්නේ නැහැ. ඊට පස්සේ ළමයි හම්බුනාට පස්සේ ළමයි ඉස්සරහා ඔන්න හොඳ වෙන්න හදනවා. එහෙම කරන්න බෑ පුතා මෙහෙමයි තාත්තෙන් ආලා බලන්න ඕනේ නැත්තම්මෙන් ආලා බලන්න ඕනේ කියලා ඔන්න අම්මලා තාත්තලා වෙන කතා. එතකන් අම්මලා තාත්තලා හිතාරේ පොඩි උන් වගේ තමයි. මොකද එතකොට ඒ කටියට බයලජ්ජා දෙක පෙන්වන්න එනවනේ. එතකොට ඒගොල්ලෝ සදාචාර පොත් කියවලා නම් මනම් පටන් ගන්නවා. 50 පෙන්නට පස්සේ තේනවා ඒ සුගතියක් නෑ. ආතතියමයි. ඔය ශ්‍රී ලංකාර ජීවිතේ තිබුණු ජීවිතේවත් නෑ. පෞල් වෙලා දරුවා හදලා දරුවන්ට මේ හොඳ නරක පෙන්නකොට. ඊට පස්සේ 50 60 වෙනකොට තේරෙනවා මේ හොඳ නරක දෙකේ ආතතිය නැති ගතියක් නෑ. ආතතිය. ඊට පස්සේ ඇත්ත කියන්නේ මොකද්ද හොයන්න පටන් ගන්නවා. ඒකට එයාට සිද්ධ වුණොත් එහෙම යම් වෙලාවක මේ ඇත්ත හිවීමේ අදහසින් හොඳ නරක පාවා දෙන්න සමහරවට පිස්සු හැදෙනවා. සමහරව තේරුම් ගන්න හොඳ නරක දෙකේ ඇත්ත නැහැ කියලා. ඇත්තට යනවනම් හොඳ නරක පාවා දෙන්න ඕනේ. ඉතින් ඒක තමයි ගිහි කෙනෙක් වෙනවයි කියලා කියන්නේ නිවන් දකින්නවා කියන එක නෙවෙයි. ඉතින් හිපි වෙනවා. ওই තියෙන ආගයන් ගණන් ගන්න නැතු යනවා. ඉතින් එයා කියනවා සමාජ මට්ටම් තුනක් තියෙනවා මේ ජීවිතයක් ඇතුළත පොඩිම සෙල්ලංකාර වයසේ ඊට පස්සේ දුවා දරුවන්න මේ හොඳ නරක පෙන්වන්න අපි අඳින වයසක් තියෙනවානේ. අපි වෙල සදාචාරය උගන්වන කට්ටිය කියලා අම්මලා තාත්තලා නිකන් ඇඳිලක් අඳිනවා. ඉතින් දැන් අර මේ ඉස්කෝලේ ටීචර් කියනවා මේ දැන් ඉන්න දෙමාපියන්ට ඒ ටිකවත් කරගන්න බෑ. ඒගොල්ලන්ගේ දරුවෝ හම්බ වෙනකොට ඒගොල්ලෝ තාම ළමා වයසේ. තාම මදාවිකන් තියනවලු. දරුවෙක් හදන්න තේරෙන්නේ නැහැ. ඉතින් අපි ඉස්කෝලේ ආවට පස්සේ ළමයින්ට කොණ්ඩේ පීරන්න උගන්වනවලු ඇඳුම් හොදන්න උගල කියලා දෙනවලු හොදලා දෙනවලු නියපොතු කපනවලු අම්මලා තාත්තලා දරුවෝ ඉස්කෝලේට බාර දීලා ගිහිල්ලා රස්සාවට ගිහිල්ලා උන් තාම මේ ළමා අපචාරවලටක් වෙච්ච දෙමාපියෝ තේරුමක් නැහැ දරුවෙක් හම්බෙලා තියෙන්නේ බලාපොරොත්තු නැති දරුවෙක් දරුවෝ හම්බෙන්නේ නෙමෙයි ඔය වැඩේ කරන්නේ ළමයි හම්බෙලා අනවශ්‍ය දරුවෝ ඉස්කෝලේට බාර දෙනවා සමාජ විද්‍යා දෙපාර්තමේන්තුවට බාර දෙනවා දූෂණ ශාලා ළමා අපචාරයකට බාර දෙනවා මොනෝ කරන්නේ බලවට මේ දරුවගේ නෙවෙයි තේරෙන්නේ අම්මට තාත්තට තේරුමක් නැතා. ඉතින් ඒකට එතන වැඩි හිටි අධ්‍යාපනයක් කරනකොට බලනකොට එයාගේ අම්මලා තාත්තලාට යන්තම් හොඳ නරක තේරෙනවා ඒත් අනවශ්‍ය දරුවෝ. ඒ නිසා සමාජයේ වගේ කියන්න වෙලා තියෙනවා දෙමාපියන්ගේ තියෙන වගකීම පවුලේ තිබුණ බන්ධනය එහෙම නැත්නම් නෑදෑයින් අතර තියෙන සම්බන්ධතා සේරම සමාජ ධර්මයෙන් උදුරගෙන තියෙනවා. ඉස්කෝලේ තමයි කෑවෙම මේ වැඩේ. ඒක සමාජ විද්‍යා දෙපාර්තමේන්තුව. ඊට පස්සේ පොලිසිය. ඊගොල්ලෝ කියනවා මෙහෙම කරන්න ඕනේ මෙහෙම අම්මලා තාත්තලා බාර දීලා යනවා යන්නේ. එහෙම නැත්නම් සයිකියාට්‍රික්ස්. ඉතින් රජයෙන් කියනවා බර ගානක් මේ චාරයක් නැති දරුවන්. ඇමරිකාවේ බැලුවලු උසස් පෙළ පන්තියේ තියෙන ඉස්කෝලේ තියෙන ගෑන් ළමයින් ඉස්කෝලේ එක ළමයෙක්වත් නැතුළු ළමයි හම්බෙච්ච නැති. ඉතින් දරුවන්ට කිරි දෙන්න ඕන නිසා ඉස්කෝලේ ඉන්නේ නැතිලු. එහෙම වෙච්ච අය ඉතින් දරුවා සවුත් වෙනවා අම්මලා තාත්තලා ජොබ් එකක් නැහැ. ඒගොල්ලෝ හැම මේ උසස් පෙළ පන්ති ගෑන් ළමයි ඉන්නකොට ඩේ කෙයා සෙන්ටර් එකක් හදලා ආණ්ඩුවෙන් ඩේ කෙයා සෙන්ටර් එකේ බබා බලා ගන්නවා අම්මා ඉන්ටර්වල් එකට ඇවිල්ලා කිරි දෙන්න. අම්මා ඉගෙනගෙන රස්සාවක් කරන්න. එතකොට ලාභයි රජයට. නැත්නම් අම්මට තාත්තට ගෙවන්නත් ඕනේ දරුවන්ට ගෙවන්නත් ඕනේ දරුවෝ ඔක්කොම නිකන් තීරමක් නැති જાතියේ. ඒක යන්න ඕනේ බලන්න ඇමරිකාව වගේ රටකට ගිහිල්ලා බලන්න ඕනේ හරි හොඳ මිනිස්සු සුදු පාටයි ඇත්තමයි. පොඩ්ඩ වචන දෙක කතා කරලා තේනවා කොහේ ඉන්නවද මොනව කරනවද කවුද මේ නූල කරකවන්නේ කාගේද න්‍යාය පත්‍රය තියෙන්නේ කිසිම වගවීමක් නැහැ. රස්සාවක් කරන්න සිකුරාදට ගියා පුල්ලුවන් තරම් බියර් පොරව ගත්ත වෑන් එකට මුළු සෛල සල්ලි සේරම වීකෙන්ඩ් එකේ ට්‍රිප් එකක් ගියා සන්දායනකොට සත්‍යයක් අතේ නැහැ ඊට පස්සේ සිකුරාදා වෙනකන් වැඩ සල්ලි නැහැනේ සුමානක සරයක් පඩි ගන්න හැම සෙනසුරාදා සිකුරාදා වෙනකොටම පුරෝලා බියර් සාප්පු කෑම බීම මෙතනින් ගියා මොනවද ඔය කියන්නේ බාබිකියු කිසිම පැකිලීමක් නැහැ ගියා ගත්තා දාගත්ත වාහනේ හිටින්නේ සුර කුමාරයෝ වගේ මුළු පවුල පිටිම ගිහිල්ලා ට්‍රිප් එකක් දාගත්ත කැරවැන් එකක් කරගත්ත සඳ වෙනකොට ආයෙ ලෝන් එකක් ගන්නවා
කිසි දැන් අපෙන් ගිය මිනිස්සු ගෙවල් අරගෙන තව ගෙවල් හදලා මෙහෙට ත්‍රස්තවාදී ව්‍යාපාරට සල්ලි වුණා. අර සතේක කවවම එකෙක් ගාවත් ඉතුරු කිරීමක් නැහැ. මේ උණ්ඩේ තේරෙන්නේ නැහැ මොකට ඉතුරු කරලා. මේ රජේ ඉතුරු කරුවොත් ගන්නවා. ඉතින් මම ගිහිල්ලා ඔය බන්ති ගුණරත්න ඉන්න තැන මේ කිව්වා මේ නිරාමිෂ සුඛය ගැන. හිටි ඔක්කොම නිකන් අර කළු ජාතික ඇමරිකන් ජාතික ඉතින් කොහොම හරි එක ජාතික හිටියා ලංකාවේත් හිටියා. ඊට පස්සේ මම මේ ආමිෂයට හොයලා මැරෙන කඹරනට වැඩිය මේ නිරාමිෂෙන් අපිට ලැබෙන සැපේ හොඳයි කියලා. ඒකේ කට අරගෙන බලන්න කිව්වා ඒ නිරාමිෂ සැපේ ටැක්ස් කරන්නේ නැද්ද කියලා ඇහුවා. බුදු මොන සැපක් වින්දත් ඇමරිකාවේ ටැක්ස් කරනවා. ඒක නිසා දැන් ඒගොල්ලෝ බලනවා ඇමරිකාවේ ඉන්න දවස් 10 භාවනා කරලා ප්‍රථම ධානය ලැබුවා නම් මෙච්චර ගාණක් ටැක්ස් කරන්න දැන් මීටරයක් හදන්න යන්නේ. ප්‍රථම ධානය ගියා නම් බ්‍රේන් වේව් එකට දැම්මට පස්සේ අහුවෙනවා. EEG එකකට දාන්න මේ ඔක්කොම කරන්නේ ඒගොල්ලෝ හිතනවා මේ බුද්ධහම නගා හිටවන්නේ නැහැ. ඇමරිකාව පොළවේදී ප්‍රථම ධානය ඉපයුවා නම් මෙච්චරක් ටැක්ස්. දෙවෙනි ධානය ඉපයුවා නම් මෙච්චරක් ටැක්ස්. එතකොට අපේ කට්ටිය යනවා ටැක්ස් නැති දීලා හරි කමන්නේ පළවෙනි ධ්‍යාන ලැබුවයි කියලා. මේ කියන්නේ නෑනේ. කොච්චර භාවනා කරුවත් කියන්නේ නෑනේ ගුරුන්නාන්සලා. අරේ නෑ කුත්තු කරලා බල්ලා කියනවා අන්න පළවෙනි ධ්‍යානෙ ඇමරිකාවේ ලැබුවා නම් මෙච්චරක් ගෙවපන්. ඉතින් හරි ලස්සනයි සාතිකේකුත් හම්බ වෙනවා කුත්තු කරපු තුවාලෙත් තියෙනවා. මේ ඇමරිකාවේ යනවා. ඉතින් ඒ අත්තන්තප පරන්තප කියන ගිය පාරේ කරපෙකත් මේ තරේ කියන එකට අත්හිත පරහිත කියන දෙක අරගෙන බලනකොට බුදුරජාණන් වහන්සේගේ විපස්සනාවයි සමතයයි දෙක එකිනෙකට හුරස් වෙනවා. විපස්සනාදී mind your own business be mindful. ඒක කියනකොට හරීම හිතනරක් වෙනවා ආපෝ එහෙම කියනවාද බුදුහාමර මහා කරුණාවට සංකේතයක් බඳු සරුවච්චාන්සේ කරුණාව නිදේශනා කරේ කියන්නේ බුදුන්සේ මහා ප්‍රඥාවක් දේශනා කළා තියෙනවා. ඒ නිසා මේ සමන්තපාසාදිකා මැද 60 ගණන් වල පිටුවල තියෙනවා බුද්ධ චරිතය කතා කරන හැම වෙලාවෙම තේන සමයේන බුද්ධෝ භගවා වේරංජායන් විහෙරති නලේලු පුචිමන්ද මූලේ. ඉතින් අටුවාචාරින් වහන්සේනෝ ඇයි මේ වේරංජාවෙත් හිටියයි කියලා කියනවා වේරංජා හිටු ගහ මුල නමත් කියනවා. ඉතින් එහෙම කරන්න එපාය දැන් අහවල් ගමේ ඉන්නවා අහවල් වීදි අහවල් ගෙදර කියලා ඇඩ්‍රස් එක ලියන්නේ. අපේ වැච්චගේ විතරයි එකෙක් හිටියා උගේ නම ලියන අතවල මුද්දරකම එච්චරයි ඇඩ්‍රස් එක. මුද්දරකම ගියාම වටලින් දැන් නැහැ. නන්දසේන මුද්දරකම. ඉතින් ඇඩ්‍රස් එකද කියලා හුන් දෙනෙක් අහනවා. ඔව් ඉතින් තමයි. ජනාධිපති ශ්‍රී ලංකාව. ආ වෙන යන්න දන්නේ නැහැ. මෙහෙත් නිසන්වනේ මීත්‍රිකල. ඉවරයි. ඉතින් ඇඩ්‍රස් එකට එහෙම වෙන්නේ නැහැ. 3-4ක් දානවා. ඉතින් අහනවා ඇයි 3-4ක් දාන්නේ? ඉතින් කියනවා නලේරු පුචමන්ද මූලයේ තමයි විවේක වෙන්නේ. වේරංජාවෙන් තමයි පිණ්ඩපාතේ ගන්න. නිසා උදේට පිණ්ඩපාතේ සඳහා කරුණාවෙන් ගමට යනවා. පාත්‍රයේ පිරුණාට පස්සේ ප්‍රඥාවෙන් ආපහු කැලේට එනවා. කරුණාය උපගමන ප්‍රඥාය අපගමන. ඉතින් මේ මනුස්සයන්ට සුවපිනිස ගමට වයින්නවා දෙවියන්ට යක්ෂයන්ට සැප පිනිස කැලේට වයින්නවා. මේ බුදු ජානකගේ වැඩි වෙලාවක් කැලේ හිටියේ. කරුණාව ඒ කියන්නේ පරන්තප. පරන්තප නෙවෙයි පරහිතකාමී. පොඩි වෙලාවක් ගියා සුඛ හේතු කිව්ව වාත්‍රේ පුරා ගත්තා ආපහු ගමට ගියා. මේක කැලේට ගියා. ඊට පස්සේ මේ බුදුහාමර මොන ප්‍රඥාවක් ලබනද භාවනා කරන්න. නමුත් ප්‍රඥාවට අනුග්‍රහ පිණිස ඒ විවේකයට කැමැති අයගේ අනුග්‍රහය පිණිස කැලේට වෙලා ඉන්නවා. ඉතින් ඒක අනුන්ට කරන උදව්වක් නෙවෙයි. මේ අපේ අබුදුහාමරෝය සිකී වෙස්සබු ආදී බුදුචානන්සේලා කැලෙන් එළියට ඇවිල්ලම නැහැ. ඒ කැලේ පිසාචෝ ඉන්නවා, ප්‍රේතයෝ ඉන්නවා, බය හිතෙනවා. කැමැති නම් වරෙන් අනිච්ච දුක්ඛං අනත්ත උගන්නනවා නේ බුදුහාමර පයින් ගිහලා බණ උගන්නන්නේ නැහැ. ඉතින් වැඩිකල් සාසනෙ තිබ්බේ නැහැ. ඉතින් අපේ බුදුහාමර එක්කෙනා නිවන් දක්කන්න ගව් ගණන්, වරු ගණන් පයින් ගිහිල්ලා තියෙනවා. මහා කරුණාවක් තියෙනවා. ඒක පරන්තප නෑ පරන්තප නෙවෙයි, පරහිතකාමී කියලා කියනවා. ඉතින් මමත් මෙහෙන්න හදනකොට අවුරුදු 3ක් විතර ඉඳලා 3ක් සම්පූර්ණයෙන් ඉස්සෙල්ලා මට කියන්න සිද්ධ වුණා ස්වාමීන් වහන්සේට මම යනවායි කියලා. ඇත්තට මම ඉන්නවද කියලාවත් දන්නේ නැහැ. මං යනවායි කිව්වට පස්සේ මේ හම්බෙන්න විදියක් නැහැ කියලා දුන්නා. ඔබ යන්නේ වෙනම කතාවක් මට ඒ උඹ හම්බෙන්න වෙලාවක් නැහැ. ඊට පස්සේ ආයෙසරයක් කතා කරලා අපොයින්ට්මන්ට් එකක් දැම්මට පස්සේ මේ ඉන්ටර්විව් එකට පස්සේ මොකද කියන්නේ? ඊට පස්සේ මං කව ස්වාමීන් වහන්සේ මේමයි මට මීටිකලින් එන්න කියලා තියෙනවා යන්න හදනවා. ඊළ මොනවා ගන්න බලාපොරොත්තු වෙන්නේ?
මං කිව්වා එහෙ කවුරක්වත් නැතුළු මේ භාවනාව ගන්න. උඹ භාවනාව ගන්න බාගෙට තැම්බිච්ච allele. කාලා උණ්ඩත් බඩනරක් වෙනවා. උඹේ වැඩක් කරගනින්. ඊට පස්සේ ආයිදී කට උත්තර නැහැ මේ නඩුව දැම්ම දාපු ගමන් ඉතින් තීන්දුව දුන්නා. ධම්මපදේ පොත මම අරගත්තා. මේක උඹට තේරෙන පාලි කියවපන්. අත්තාන මේ ඔබට මම පටිච්චග්ගය නිවාරේ. උඹේ වැඩක් බලාගනි. අනුටු ගන්නන් ඉතලා උඹ මිනිහෙක් වෙන්න බලපන්. මම වෙටි ඒ අනු ඔබ වහන්සේ කියන ෂෙඩියුල් එක හැටි තව අවුරුද්දක්වත් මේ ඉඳලා වැඩ ඉවර කරන්න ඵලයක්. මම කසාංශ අවුරුද්දෙන් කරන්න බල ඒකත් මට කියන්න බෑ උඹ වයස වැඩි. මොනවද ගිහිල්ලා කරන්නේ? ඔය ඉන්න මිනිස්සුන්ට තේරෙනවද මේ වගේ වැඩක්? මම කිව්වා අවුරුද්දක් නම ඕන්න උඹට හිටපයිද ඕනද මම කිව්වේ අවුරුද්දක්වත් ඉන්න කරපන් කියලා. අවුරුදු ඉවරන හරිදම සසේ ආයෙ වැඩලා කිව්වා නේ සාහිණාස සමාවෙන්න කවුරුවක්වත් නැහැ. මේ ආයසුන් අපිට ආපහු භාවනාවේදී නම් එහෙ කියලා ඉගෙන ගන්න දෙයක් නැහැ. පොතපත ටික කියලා දෙන්න හරියට. පොතපත කිවිල්ල නම් ලංකාවේ ටිකක් හොඳට කියනවා කියලා තියෙනවා. අනික් හරි නම් ගන්න දෙයක් නැහැ භාවනාව. මම ඊට පුළුවන් හරි කරලා තියෙන්නේ. ඊළ පොත් ටික කියලා දෙන්නේ කියලා. පාතුන් ඒකල මට කියනවා මේ අනුන්ගේ වසීනි කරන්නේ නැතු උඹ වැඩක් බලාගනින්කෝ. අනුන්ගේ වැඩට ගියොත් මිනිස්සු පුදුම විදියට වඳිනවා. ඕන දෙයක් දෙනවා. එළියට බහැලා මේ අසුරුසනක් ගන්න එක විතරයි බඩු ෂුවර්. ඒකට වෙන්නේ තමන්ගේ වැඩේ පාදා වෙනවා නම් කිසිම කෙනෙක් වගේ කියන්නේ නැහනේ. අද හම්බ කරන අම්මගේ තාත්තගේ දිහා බලන්න ඒ ගෑණිගේ ඒ මිනිහාගේ සුභසිද්ධිය බලන එක එක්කක් ඉන්නවද කියලා. දරුවොත් හිතන්නේ මට මම්මට තාත්තා මට වැඩි විදිහට සලකන්න පුළුවන්. ගෑණිගේ අම්මයි තාත්තා හිතන්නේ වුන් දෙන්න හොඳට ජයයට ඉන්නවා අපිට සලකන්නේ නැහැ නෝ කියලා. මිනිහාගේ ගෑණි මිනිහා කියනවා මේකා ගෑණියෙක් ගත්ත දවස් ඉල්ල අර ගෑණිට සලකනවා. ඒ අම්මට තාත්තා සලකනවා අපිට සලකන්නේ නැහැ කියලා. නන්දලා මාමලා කොච්චර කෙරුවක්වත් මේක නෑ ඉඳ සලකන්නේ නැහැ නේ කියලා අරූ සූරන කණ්ඩ හදනවා මිසක්කා කිසිම එකෙක් මේ ශ්‍රම බලකායගේ අනුකම්පාවක් හිතන්නේ නැහෙනි. එකෙක්වත් නැහැ. ඉතින් ලංකාවේ වැඩිම සීදීනසා ගැනීමක් මෑතක් වෙනකම් ලෝකේ පළවෙනි තැන හිටියේ අපිට. දැන් අපි 2 හරි 3 හරි වෙලා අපිට සාතිකේ නෑ දැන්. ඒ මොකද ඌට කිසිම වග විභාගයක් නැහැ. ඔක්කොම සූර කණ්ඩ හදන්නේ. පොකට් එකටත් බහිනවා. බත් එකටත් බහිනවා. සූර කනවා. තියුත් හිතනවා මේ කාර් දෙකක් තියෙන එක හොඳයි, ෆ්‍රිජ් දෙකක් තියෙන එක හොඳයි, ගෑනු දෙන්නෙක් ඉන්න එක හොඳයි. ඉතින් ඌ දානවා මේ සැලසුම් දා ගන්නවා අන්තිමට දරා ගන්න බැරුව දුවන්නේ රෝලේ බුද්ධ විඳවිල්ලක් විඳවනවා. ඉතින් අපේ ලොකු සාන්ති ඉන්න කාලේ කියනවා මේ අද විතර සිංහලයා වද විඳපු යුගයක් මුළු මානව ඉතිහාසයේ සිංහල ඉතිහාසයේ තිබිලා නැහැ. මොකද මේගොල්ලෝ විශාල බරපතල තියෙනවා පවුලේ ප්‍රශ්නයි, ගෑණිගේ අම්මගේ ප්‍රශ්න තාත්තගේ ප්‍රශ්නයි, මිනිහාගේ අම්මගේ තාත්තගේ ප්‍රශ්නයි. සේරම මට විසඳන්න පුළුවන් කියලා. මේක අයිති රෑ දවල් නැතුව ඕවර් ටයිම් කරනවා. ඒකල සැලසුම් කරනවා. අන්තිමට බලනකොට චූ කරපු නැති නිසා, කක්ක කරපු නැති නිසා ලෙඩක් ඇවිල්ලා. මොකද වෙලාවට චූ කරන්න වෙලාවක් හම්බෙලා නැහැ. දොස්තරලට අහුවෙන්නේ නැහැ. ඉස්නායු දුර්වල වෙලා. ඒ මොකද මේ තද කරගෙන ඉඳලා. කක්ක කරලා නැහැ. කුරුල්ලෝ බලන්නකෝ ඊගිලෙන් චුක් ගාලා දාගෙන යන හැටි. උන්න කවදාකවත් ආතතිය නැහැ. ඉතින් අපි දැන් ඇටච් බාත් รู ම් හදාගෙන ඉනවා. දැන් ඉතින් ඔක්කොම තියෙනවා සෙල්ෆෝන් එකේ টয়ලට් එක ඇර. ඒකේ නැත්තේ টয়ලට් එක විතරයි. අනිත් සේරම જાති තියෙනවා. ඉතින් ඒක ළඟ තියාගෙන කොට කොට ඉන්නවා. ඉතින් මේක අනුන්ට උදව් කරනවද, Tamanට උදව් කරනවද, ඊටපන්දම දෙපැත්තෙම පත්තු කරනවද කියලා බලන්න කියන්න තියා අහන්න කෙනෙක්වත් ලෝකේ නෑ. අහන්න කෙනෙක්වත් ලෝකේ නෑ. ඒගොල්ලෝ මොකද මේ පරහිතකාමී කියන එක හොඳයි කියන කුණුහරුපයක් උගන්වලා අපිට. අත්හිත කාමයක් දෙන්න බෑනේ දෙවෙනි සාධන දෙවියන් වහන්සේ හදපු ලෝකෙක තමන්ට උදව් කරගන්න බෑ. ඒක දෙවියන් වහන්සේගේ තීන්දුව. ඒ නිසා එකයි කරන්න බලවන්නේ අනුන්ට උදව් කරපියා. අසල්වැසියට ප්‍රේම කරපන්. මේක අල්ලලා යන ඕගාල. ඒකෙම බුද්ධ ආගමෙත් මහා කරුණාව විස්තර කරගත්ත එක 95%ක්ම මහා යාන. මේ තමන් මේ ආත්මදී ඉන්දිසරි ලයිෆ් නිවන් දකින්නයි කියන එක 105%ක්වත් ලෝක බුද්ධ ආගමේ නැහැ. ඒ නිසා අද බුද්ධ ආගම කියලා මිනිස්සු දන්නේ ඔය අපි කියන මේ තේරවාදී බුද්ධ ආගමත් අඩුවක් ලංකාවේවත් දන්නේ 95%ක් දන්නේ නැති කට්ටිය ඉන්නේ. ඒගොල්ලත් පරහිතකාමී ඒ කටයුතු තමයි කරන්නේ. ඒක නිසා මෙවැනි පරිසරයක මෙවැනි වාතාවරණයක විස්තර කරන එක සෞඛ්‍යයට අහිමි කරයි. මිනිස්සු තරහ වෙනවා.
හැබැයි අවාසනාවට මම දන්නේ වාසනාවට දන්නේ මේක පැවිදි පක්ෂයට වැඩිය ගිහියන්ට තේරෙනවා. මොකද ගිහියට මේ බිල ගෙවන්න එපායි කොහොම හරි. අත්හිත වුණත් පරහිත වුණත් ගිහියනේ බිල ගෙවන්නේ. හැබැයි ගිහියක් දන්නේ නැතුව ගිහිය බිල දෙන්නෙත් ගාන ගෙවන්නෙත් පරහිත කාමී වැඩ කරන සංඝයාට තමයි. ඒකල කියනවා ඒක නෙවෙයිද මේ මහබෝසත්න් වහන්සේ දීපංකර පාද මූලයේදී තමන්ට ලැබෙන තියෙන නිවන අතහැරලා බොහෝ දෙනාගේ හිතසුව පිණිස මේ නිවන් ප්‍රාර්ථනා කරපේක නෙවෙයිද ඔය පරහිත කාමී කියන්නේ. ඇයි හොතරම මේ තමන්ගේ වැඩක් විතරක් බලා ගන්න කියන මේ අපිස් කතාවල් කතා කරන්නේ. ඒ නිසා කවදාකවත් තේරවාදී රටක් දිනු වෙන්නෙත් නැහැ. කවදාකවත් තේරවාදී ජනප්‍රිය වෙන්නෙත් නැහැ කියලා. ඒක එහෙම තමයි. ඒක ඔය වචනේ කිව්වත් නැද ඇත්ත කතා කරුවොත් දිනු වෙන්නේ නැහැ. ඒක අපි මේ වගේ ප්‍රසිද්ධිය කතා කරන එක උදේ පාන්දර මේ වැහි අල්ලේ හොඳයිද නරකයිද කියන එක නම් මට තේරෙන්නේ නැහැ. හැබැයි මේ අදහස නිස්සාරණවනේ පිළිගන්නේ නැහැ. නම නිස්සාරණවනේ මේ අවුරුදු 50ක් පෙන්නලා තියෙනවා. තාම නිස්සාරණවනේ ඉන්න කට්ටියවත් හුඟ දෙනෙක් මේක පිළිගන්නේ නැහැ. පිළිගන්නේ නැහැ කියලා කියන්නේ ඒගොල්ලන්ට අර තමන්ගේ වැඩක් කරගෙන ඉන්නවා කියන එක ඒක එච්චරම හිට ගන්නෑ. ඒක එච්චර රුචි නැහැ. ඊට වැඩිය අනුන්ගේ වැඩ කරගෙන ඉන්න කොහොඳයි කියනවා. ඒකට ලෝකයක් නතු වෙනවා, රජයක් නතු වෙනවා, සමාජ විද්‍යාඥයත් නතු වෙනවා, ආර්ථිකයත් නතු වෙනවා. ඒ නිසා ඒගොල්ලෝ දිනලා වගේ තමයි ඉන්නේ. නමුත් පුළුවන් තරම් බලන්න ඕනේ. නිස්සාරණේ ප්‍රධානම ව්‍යවස්ථා උඩම ලියලා තියෙන්නේ in this life itself. නැත්නම් මේක අපේ කියලා තියෙන in this very life නෑ in this life itself. ඒකම තමයි පණ්ඩිතාරාමේ පණ්ඩිත ශාන්සිත් කියන්නේ in this very life. ඒක කරන්නේ දෙකම බල කරන්න වෙලාවක් නැහැ. අරක වෙනව ඇති. පරහිතකාමී වැඩ වෙනව ඇති. හැබැයි කරන්න තියෙන්නේ Taman එල්ලයක් බලන ගමන යන්න. ඒකට එක එක න්‍යාය පත්‍ර ගෙනල්ලා සුක්කානම පොඩ්ඩකට අතට ඉල්ලනවා මම පොඩ්ඩක් හරකොල දෙන්න. ඔයාලට තේරෙන්නේ නැහැ කියලා. හොඳයි කරකොල බලන්නකෝ. ඒ කරකිලි හරියන්නේ නැහැ. Taman හිතට තම අත මේ සෙවණැල්ල. අනුන් පේජෝ හිත වෙව්වොත් වෙයි වෙනසිල්ල. ඉතින් ඒක කමඨාන් සුද්ධ කරනකොට සැරේ දෙසරේ කමඨාන් සුද්ධ කරනකොට තේරිලා නැත්තම් තාම ඉතින් ඒ කියන්නේ තාමත් කාගෙන්දෝ බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ මේ සුද්ධ වෙලා නැහැ ඇත්තටම කියනවා. කමඨාන සුද්ධ වුණා නම් දිගටම කල්යාණ මිත්‍ර ආශ්‍රය තියෙනවා දරෝයිද ධර්ම සාකච්ඡා කරනවා. හැබැයි තේරෙනවා සුක්කානම මගේ අතේ තියෙන්නේ. ඉතින් මේ කටයුත්තට කාන්තාපක්ෂය කැමති. මොකද පුරුෂ ප්‍රධාන සමාජයක සුක්කාන මිනිහතේ තියෙන කියලා නේ කියන්නේ. ඒ නිසා කාන්තාවන්ට කිව්වම නෑ සුක්කාන උඹ යතේ කියලා බෑන් රිට්‍රීට් එක පටන් ගන්න කීයේ 70කට වැඩි කාන්තාවෝ ඉන්නේ. ඒ වගේම සුක්කාන උඹ යතේ කියලා කියන්නේ දේව නිර්මාණවාදයකට දෙයයන්ට උඩින් යනවා. ඒගොල්ලෝ හරි කැමති බුද්ධ ආගමට. වෙන සතියක් උගන්නන්න එපා. වෙන ටෙක්නික් එකක් කරන්න එපා. තමන්ගේ බේරුම තමන් අතේ කියලා. ඉතින් ඒක මේරි මැග්ඩලින් මග්දලලාවේ මරියා එයාගේ ගොස්පල් එකේ ලියලා තිනවා විමුක්තිය කාගවත් ළඟ නැහැ විමුක්තිය තමන් අතේ තියෙන කියලා. මාවසේතුන් මරණයට පස්සේ මාවසේතුන්ගේ වයිෆ් 4 දෙනා කල්ලි කියලා හදලා චීනි බලයල්ලන්න ගියා. යා කිව්වා කිසි කෙනෙක් නිසා බබලන්නෙත් නැහැ. කිසි කෙනෙක් නිසා නැගී හිටින්නෙත් නැහැ. තමන් නැගිටින්නේ තමන්ගේ ශක්තියෙන් විතරයි. මම මේ නැගිටින්නේ මාවසේතුන්ගේ බලයෙන් නෙවෙයි. පස්සේ මම සමයතන හිරේ දාලා දඬුවම් කරන්න ඇති. ඉතින් ඒක ඔළුවට ගන්න බෑ කාටවත්. මේ මගේ වැඩ ටික මගේ අතේ තියෙන්නේ කියලා හරි කැමැති පොඩි දරුවෝ. මේ පොඩි දරුවට අම්මලා තාත්තා කියන ඔයාට ওই වැඩේ කරන්න බෑ. ඔය මේ වැඩේ කරන්න බෑ. ඒක මම කරලා දෙන්නම් කිය අරු කොර කරන එකනේ කරන්නේ දෙමාපියෝ. අරු බාල අපරාධකාරයෙක් කරනවා. නේ ඌගේ වැඩ ටික කරගන්න දෙන්නවා. ඌ කරලා බෙන්නනවා අම්මගේ තාත්තෙත් වැඩ ටික කරලා බෙන්නනවා. ඒ නිසා කාන්තාපක්ෂයට මේ කාර්ය කැමැති, පොඩි දරුවෝ කැමැති, දේව නිර්මාණයක් කියලා ඒක අභියෝග කරන අය කැමැති. දේව නිර්මාණයක් කියලා අභියෝග කරන කාන්තාවෝ ගොඩක් කැමැති. ඔය දේව නිර්මාණවාදයක් දාලා උන් තල්ලා තියෙන්නේ. අපිට එහෙම ඕනකමක් නැහැ මේ කාටවත් මේ බුදුරජාණන් වහන්සේ දීපු මේ දායාදේ කාටවත් මේ දේශපාලන වාසිය සඳහා ගන්න. නමුත් සමාජයේ වැඩ කරනකොට පේන දෙයක් තමයි ඒ යත්තන්ට පේනවා යත්තු කොච්චර තලාපෙලා තියෙනවද කියලා මේ පරහිතකාමී කියන කඩප්පුලි වැඩේ ඔලුවට අරගෙන ඒකට මේ කියන්නේ vested interest කියලා. බර්ටන් රසල් ඇමරිකා ඉන්දියාවේ මේ එංගලන්තේ පහළ වෙච්ච හොඳම මේ දාර්ශනිකයෙක් සයිකියාට්‍රිස්ට් පැත්තෙන්
එයා කියන මේ අනුන්ගේ සැප හිතසුව පිණිසෙන් අනුන්ට කියලා ඔයා දන්නේ දෙවියන් වහන්සේ කෙනෙක් ඉන්නවා. ඔයා දන්නේ ස්වර්ගයක් කියලා එකක් තියෙනවා. මට තියෙනවා දෙවියන් වහන්සේට සම්බන්ධය. කරුණාකරලා පුළුවන් ද මං කියන දේ පිළිගන්න. මං ඔයගේ සියල්ල ලබලා දෙන්නම් කියලා ඔන්න මිෂනරි වැඩ. තන්නේ කර කඩප්පුලිම මුසාව. ඉපදෙන්නේ ඉස්සරළම ඉඳ කියන බෞතිස්ම කරන්න කියලා. ඊට පස්සේ කියනවා වටපිට බලන් දෙපා මෙතෙන් තමයි ඇත්ත කියලා. ඉතින් මේ අනුන්ගේ සැප බාදීමට තමන්වත් ගියේ නැති ඔය බුල්ජන්ස් කියලා කෙලින්ම කතෝලික ආගමෙන් බුද්ධ ආගමට ඇවිල්ලා ආනන්ද කොලෙජ් එකෙත් මම හිතන්නේ ප්‍රින්සිපල් වෙලා හිටියා. ඉතින් ඒක හරීම ලොකු පහරක් වුණා ඒ කාලේ මේ මහා ලොකුට කතෝලික කියන්නේ නැහැට මම මේ ආගමට විරුද්ධව කතා කරනවා නේ. මට එහෙම කතා කරන්න ඕනකමකුත් නැහැ පුළුවන්කමකුත් නැහැ. ඊට පස්සේ බුල්ජන්ස් හම්බෙලා තියෙන පොඩි කාලේ පල්ලියට ගිය තැන ෆාදර් හම්බෙලා කතා කරලා බලපන් උඹ කරපු වැඩේ ඒ දවස්වල කොච්චර හොඳට පල්ලියේන කාලේ හොඳ ළමෙක් වෙලා හිටියද දැන් බලපන් උඹේ ආගමකට නැති මොකක්ද එකක් කරන්න බෙච්ච ඒ කාන්තේම අපාගත වෙනවනේ කරන වැඩේට උඹ අර මූලික මේ උගන්නපු ආගම අතහැරලා දාලා වෙන ආගමකට ගිහිල්ලා මේකට නිඳා කරයි කියලා. ඒ බුල්ජන් සැතර මේ මනුස්සයට ගරු කරනවා. ඒ කාලේ හිටපු හොඳ ෆාදර් කෙනෙක්. ඊට පස්සේ යන්ටලා හැත්තිලා කතා කරලා මේ තාමත් මට උපදෙස් දෙනවට ස්තුතියි මම අදහස් වෙනස් කරන්නේ. මට අහන්න තියෙන මෙච්චරයි ඔබතුමාට ෂුවර්ද ඔබතුමා දිවි ලෝක යනවා කියලා. ෆාදර්ගේ ඔළුව කරර කියලා ගියා. ඔබතුමාට ෂුවර්ද ඔබතුමා දිවි ලෝක යනවාමයි අපාය යන්නේ නැහැ කියලා. ඔය කියන පචේට කවුද ඉස්සලා අපාය යන්නේ? ඉතින් මේ වගේ දෙයක් දන්නේ නැති දෙමව්පියෝ දරුවෝ සුමගරින්න හදනවා. මේ වගේ දෙයක් දන්නේ නැති ආගමික නායකයෝ අනුන් සුමගරින්න හදන මේ තමන්ගේ බිස්නස් එක බැරි වෙනකොට පරහිතකාමී කියලා කියනවා. ඉතින් ඒ නිසා මට හරියට ස්තුති කරනවා මගේ පරණ ගිහි නම කියලා. මං කියනවා නෑ පයියේ. මම එහෙම කිසිම කරුණාවක් ඇත්තේ නෑ. තිබුණත් ඒක පොඩි අත්තරද්දක් මගේ. කිසිම කෙනෙකුට කිසිම කරුණාවක් මයි ළඟ නැහැ. මට කරන්න ඕනේ වැඩේ කරනවා. ළඟ තියොත් අතකොළුව හමුනොත් අතකොළුව ගන්නවා. අණුපිටිය වුණොත් අණුපිටිය ගන්නවා. කොල්ලෙක් වුණොත් කොල්ලව ගන්නවා අතකොළුවට. ඊට පස්සේ අතල්ලා දාලා යනවා. මට උගේ සුබසිද්ධිය බල ඉන්න මට වෙලාවක් නැහැ. පණ්ඩිත සාංශ කියලා තියෙනවා දක්ෂම කර්මස්ථානාචාර්යවරයෙක් වුණත් නිතරම Taman පිටිපස්සේ යන ගෝල පිරිසක් සිටිය යුතු නැත. ක්‍රිෂ්ණමූර්තිතුමා කියනවා මේ උන්වහන්සේ නැතුව ජීවත් වෙන්න බෑයි කියලා ගෝලිය පිරිසක් මේ අපේ ගුරුදේවයන් වහන්සේ වඳිනවා නම් ඒ ගුරුන්නාන්සේ විසින් ඒ ගෝලිය ටික නාස්ති කරලා තියෙන කියලා. උන්ට තනියම හිට ගන්න උගන්ලා නැහැ. තරුවචනාංශේ පිරිනවම් පාන අහන පිරිස හම්බෙලා ඕගොල්ලෝ කාට හරි මට කියන්න දෙයක් තියෙනවද? මට නම් මොකක්වත් කියන්න දෙයක් නැහැ. මම කියන්න දෙයක් නැහැ. ඉවරයි ගණතුනේ ඉවරයි. උඹලා ගන්න මට අපේක්ෂාවක් නැහැ. උඹලා මාව අපේක්ෂා කරන්න එපා. මං එනකොට මේ 84000 ධර්මස්කන්ධය තියෙන්නේ. බුදුහාමුදුරු මැතුණා කියලා අඬන්න ආනන්දහමතුරු ඒත් අඬනවා. සෝවන් වෙලා ඒත් අඬනවා. සර්වඥාන්සේ එහෙම නැහැ. සාරිපුත්ත මොග්ගල්ලාන දෙරම නැති වුණාට පස්සේ ඒක පාටම සර්වඥාන්සේ කියනවා මේ ශාසන නැමැති මහා කඳේ මහා ගහේ තිබුණු විශාල අතු දෙක කඩාන වැටෙන මහා පාළු ගතියක් මට දැනෙනවා කියලා. ඒත් එක්කම කියනවා මම දීර්ඝ කාලිනව සංසාරේ පාරිපිතා පුරලා තිනවා මම දන්නවා සීල සංස්කාරය අනිත්‍යයි කියලා නිසා මට හිතා දාගන්න පුළුවන්. කියන්නේ සරුවචනසට තේරෙනවා පාළුව. සාරිපුත්ත මොග්ගල්ලාන දෙන්න නැති වුණාට පස්සේ. නමුත් කියනවා මම සංස්කාර ධර්මයන් වඩලා තියෙන නිසා ගණන් ගන්න. ඉතින් ඒක නැතුව ඒ පාළු වෙච්ච වෙලාවේදී තවත් පශ්චාත්තාප වෙනවනම් අලිමදිවට හරක් කියලා කොරේ පිටට මරේ කියලා තවත් අඬන එක කරන්නේ නැහැ. එහෙම එකක් උගන්නන්න එපා. කාටවත් එහෙම කවුරක්වත් නැතුව ජීවත් වෙන්න බැරි කමක් නැහැ. ඒ නිසා අත්තන්තප නේවත්තන්තප නේව පරන්තප තමයි හොඳම. ඒ කියන්නේ නිවන් ලබන එක. නැත්තම් අත්තන්තප පරන්තප වැඩිව ගණන් ගන්න එපා. යන පාර යන එකයි තියෙන්නේ. හැබැයි ඒක වෙන්න සාමාන්‍ය යෝගාවචරයට බල උද්‍යප්ප ඥාන දක්වම යන්න ඕන. එතෙන්ට යනකම් එයා තෝරනවා බේරනවා මනාපමනාප තියෙනවා. මේකේ හොඳටම ගැලවෙන්න නම් අනාගාමි වෙන්න ඕන. ඊට පස්සේ තමයි තේරෙන්නේ අතරමැද බබානලවන සූපු දෙනෙව්වා අනම්මනන් දේවල් එතන ගලත ගන්න කරන දීමක් මිසක් ආව කිසියම් පරමාර්ථ වශයෙන් වටිනාකමක් නැහැ. ඒකත් අතහැරලා දාලා ඊ අපි කතා කරපු මොකේද මානසිකාර සූත්‍රයේ හැටියට ඒතං සන්තං ඒතං පනීතං යදිදං සබ්බ සංකාර සමතෝ සියලු සංස්කාරයන් සංසිඳවන්න ඕනේ චේතනා උපාදාන අබිනිවේද අනුසේ මොකක්වත් තියාගන්න එපා.
සබ්බූපති පටිනිස්සග්ගෝ කිසිම පරමාර්ථයක් බලාපොරොත්තුවක් තියන්න එපා. තණ්හක්කයෝ කිසිම දෙයකට අරයට උදව් කරන්න ඕනේ නැත්නම් මට උදව් කරගන්න ඕනේ කියලා තණ්හාවක් තියන්න එපා. විරාගෝ නිරෝධෝ. එක තැනක විරාගෝ කියන එක තැනක නිරෝධෝ කියන එක තමයි ගිරිමානන්ද සූත්‍රයේ තියෙන්නේ. මේකේ පාඩ දෙකම එකකට දාලා තියෙනවා. ඉතින් ඒක තමයි 33 තරයක් නිවනේ නිවීම දේශනාවලියේ ඥානানন্দ සාන්ත විස්තර කරේ. ඉතින් ඒ කියන්නේ ඒක අත්තන්තපත් නැහැ පරන්තපත් නැහැ. මොකද ආත්මයක් නැති තැන නැත්තම් අත්ත හිතවාදී පරහිතකාමී වෙන්න තියෙන ආත්මයක් තියෙනවනේ. ඉතින් මෙතන කතා කරලා කියනවා අත්ත හිතායත් නැහැ පරහිත ආයත් නැහැ. නමුත් මේ භාවනා කරනකොට මේ සබ්බාසව සූත්‍රයේ තියෙනවා ඒ ඔය දෙකේ එකක් නැගලා එනවා. එක්ක මට උදව් කරන්න ඕන නැත්නම් අනුන්ට උදව් කරන්න නැත්නම් මට ආත්මයක් තියෙනවා මට ආත්මයක් නැහැ කියලා ඒක දෘෂ්ටියකට වැටෙන්නේ. ඒක ගැලවෙනකොට ඒ කෙනාට ආසව කියන්නේ මොනවද කියලා තේරෙනවා. ඒ නිසා ටිකක් මේක contradictory. මේක ටිකක් මේ කියවන කෙනාගෙන් පපුවට පිහින් යන කෙනිල්ලක් වගේ එකක් තමයි මේකේ තියෙන්නේ. ඉතින් ඒ නිසා මේ ගොඩාක් කතා කරන්න හොඳ නැහැ වේගෙන්. ඒ නිසා මම මෙතනින් නතර වෙනවා කාට හරි මේ සාකච්ඡාවට සම්බන්ධ වෙන්න ඕන නම් මේ අත්හිත පරහිත කියන මාතෘකාවට හෝ එහෙම නැත්නම් යෝගාශ්‍රම සංස්ථාවේ ව්‍යවස්ථා කතිකාවතේ කොටස් මත හෝ නැත්නම් තමගේ කමඨාන් සුද්ධ කිරීම ශේෂ්ඨෙන් හෝ කරුණා කරලා ඉදිරිපත් වෙන්න කියලා ධර්ම සාකච්ඡාවේ නාමයෙන් ඉල්ලා හිටිනවා. අවසරයි ස්වාමීන් වහන්සේ මම නිරංජන කතා කරන්නේ ස්වාමීන් වහන්සේ දැනට ලිඛිත ප්‍රශ්න දෙකක් ලැබිලා තියෙනවා තව ප්‍රකාශනයකුත් තියෙනවා අවස්ථාව ලැබුණාම ඉදිරිපත් කරන්න. හොඳයි මේ පැත්තේ නැති නිසා අපි ගනිමු අවස්ථාව ලිඛිත ප්‍රශ්න වලට. එහෙමයි ස්වාමීන් වහන්සේ. පළවෙනි ප්‍රශ්නය ස්වාමීන් වහන්සේ ගරු ස්වාමීන් වහන්සේ පස්වන කමඨහන් වාර්තාව පර්යංක භාවනාව දසුත්තර සූත්‍ර දේශනා මාලාවට සවන් දෙමින් භාවනාව කරගෙන යමි. part 1 to 27 කියලා ලියලා තියෙනවා. එන්න ඉසල වාක්‍යත් එක්ක ආයෙ කියන්නේ දසුත්තර සූත්‍ර දේශනා මාලාවට සවන් දෙමින් භාවනාව කරගෙන යමි. part 1 to 27 ඒ සමග ඇති කමඨහන් වාර්තා දේශනා වලින් බොහෝ ප්‍රශ්න निराකරණය කරගනිමි. වාඩි වී ඉරියව් දෙසත් ආස්වාස ප්‍රස්වාසය දෙසත් බලා සමාධියට යමි. කිසිවක් නොදැනී ගොස් සිත බොහෝ වේලා අරමුණක් නොමැතිව පවතී. කිස් අවකාශයකට ඇදී ගොස් නලල ප්‍රදේශයත් ඇස් හා ඇහිබැම ඉතා වේගයෙන් චලනය වෙමින් ඇහි පිල්ලම් ගසනවා මෙන් චලනය වීමට පටන් ගනී. විදුලි කොටන විට ඇතිවන ආලෝකය මෙන්ද හිරිතලනවා මෙන්ද ඇතැම් විට පෙනේ. සමහර වෙලාවට ඇහි පිල්ලම් 7-8ක් පමණ වන අතර සමහර අවස්ථාවල එය විනාඩි 2-3ක් පමණ කඩින් කඩ සිදුවේ. සෑම පර්යංකයකම මෙය දැන් සිදුවේ. පළවන අවස්ථාවේ ඉගැස්මක් ඇති වී මා බුදුරජාණන් වහන්සේගේ සත්‍ය වූ ධර්ම මාර්ගය දිගේ ගමන් කරමි මෙනෙහි කළ අතර සිදුවන සෑම අවස්ථාවක්ම එසේ මෙනෙහි කරමි. ඉන්පසුව කිසිවක් නොදැනී ඊතා නිශ්චල තත්වයක බොහෝ වේලා හිඳිමි. කිසිවක් නොදැනී යයි. මුළු භාවනා කාලය පැය එකමාරකි. දැන් නිතර භාවනා කරන විට මොහොනට සිනහ පහළ වේ. ගෙදර කිසිවකු හෝ දකියයි සිතන විටම අවදි භාවයකටපත් වේ. එහෙත් මා ඇස් නොහැර නැවත දිගටම සතිය පවත්වා ගනිමි. අද උදෑසන භාවනාවේදී සුදු පැහැති මොනෙරකුසේ ඊටමත් ලස්සන කුරුල්ලෙකු මා ඉදිරියෙන් ගමන් කරනවා දුටුවෙමි. ඇස් නොහැර සිටීමට වග බලා ගත්ෙමි. හුස්ම දෙස බලා සිත පාලනය කරගත්ෙමි. ඇහි පිල්ලම් ගැසීම පිළිබඳවත් ඉදිරිපත් කළ අනෙක් කාරණා පිළිබඳවත් පැහැදිලි කර දෙන මෙන් කාරුණිකව ගෞරවයෙන් ඉල්ලා සිටිමි. ඔබ වහන්සේට තෙරුවන් සරණයි. නයනිකා. එපමණයි ස්වාමීනි. මේ පැහැදිලි කරන දෙයක් නෑ නේ. ඒක සිද්ධ වෙච්ච දෙයක් නම් අපිට බාර ගන්න බැරි නම් තමයි පැහැදිලි කරන්න ඕනේ. සිද්ධ වෙච්ච දේ බාර ගන්න. කිසිම දෙයක් මේ ලෝකේ සිද්ධ වෙච්ච දෙයක් බාරගත්තේ නැත්නම් පිස්සෙක්. ඔය සයිකියාට්‍රික් කේස් කියන්නේ ඒක තමයි. මේ සිද්ධ වෙන දේ තේරුම් ගන්න බෑ. ඒකට හේතුව ඒක දෙතෑවර වෙන එකයි. වම්මලිය දකුණු මොලේ ටට්ටක් ගාලා මාරු වෙනකොට මේක වම්මලියේද දකුණු මොලේද මේක හිතලුවද්ද ප්‍රතික්‍රියාවක්ද කියලා දන්නේ. ඉතින් ඒ ඇස් පිල්ලන් නටන එක ප්‍රകൃතියක්ද සංකල්පයක්ද කියලා බලන්න. ඉතින් හොඳම දේ තමයි නැවත වෙන්න ආරින්නේ. වෙන්න ආරින්න කියන්නේ ඒක නොදකින්න පතන් අදහසකුත් නෙවෙයි.
ඒක නිවන කියන අදහස පොන්නේ ඔක වෙන්න ආරින්නේ. එතකොට ඒක ප්‍රകൃතිය නම් ගැටෙන්න දෙයක් නැහැ නේ. ඒක ධාතු ක්‍රියාවලියක් නේ. ඒක හිතලුවක් නම් තීරේ අපිට අපේ හිතට ඕනේ නම් ඕන දෙයක් ඒ කොරෝනා වගේ නලියලා පෙන දාලා මැරලා යන්න පුළුවන්. ඕනේ නම් කොරෝනා හැදිලා තියෙද්දිත් නොහැදුනා වාගේ බොහෝම ජයට වැඩ කරගෙන ඉන්න පුළුවන්. පිළිකා හැදුනත් එච්චරයි කුඩු ගැහුවත් එච්චරයි. ওই ලෝකේ තියෙන ඕනෙම ඇබ්බැහියක තියෙන ගතිය ඒකේ හැටියට ඒක නිසා මේ ඔය කායින්වත් අහලා බේරුම් ගන්න එකත් එක ක්‍රමයක් තමයි. මට දෙන්න තියෙන උපදේශ තමයි ඔක නැවත නැවත එන එකක්. එන වෙලාවකට සූදානම් වෙලා ගිහිල්ලා මේක සංකල්පයක්ද යථාර්ථයක්ද. ඉතින් ඒ දෙක තේරුම් ගන්න බැරි කම තමයි අද ලෝකේ තියෙන ප්‍රධානම දේ. මේක මම හිතලා ගත්ත එකක්ද ඇත්ත සිද්ධ වෙච්ච එකක්ද කියලා. හුස්ම ගන්නකොට බලන්න හුස්ම පටන් ගන්න තැන දකින්නවද නැත්නම් හිතනවද කියලා. හුස්ම ඉවර වෙන තැන බලන්න ඒක දකින්නවද නැත්නම් හිතනවද කියලා. මොකද මේ දෙක අතර මැද කලවමකින් තමයි හුස්ම පටන් ගන්න හුස්ම ගෙවෙන්නේ. මැද කැලේ නම් තිතස අඤ්ඤතත්ත භාවයේ අපිට අත ගාලා පොට්ටේකට උනත් කියන්න පුළුවන්. හට ගන්න තැන බලන්න අන්ධකාරයිනේ. අන්ධ භූතයිනේ. ඉවර වෙන තැනත් ඒ වගේනේ. ඉතින් ඒ නිසා මේ දෙක බලන කෙනාගේ ඔළුව තෝන්තු වෙනවා. බලන්න ඕනේ පෙන්නුනත් තෝන්තු වෙනවා. කේන්තියක් හට ගන්න තැනයි කේන්තියක් ඉවර වෙන තැනයි බලන්න. ආසාවක් හට ගන්න තැනයි ආසාවක් ඉවර වෙන තැන බලන්න. නිින්දක් හට ගන්න තැනයි නිින්දක් ඉවර වෙන තැන බලන්න. ඇසිපිල්ලම් ගහින්න හට පටන් ගන්න තැනයි ඉවර වෙන තැනයි බලන්න. මහ පුදුම විකාර ලෝකයක් තියෙනවා. ඉතින් ඒක ඇත්තටම ඒවා හිතලා ගත්ත දෙයක්ද? මම දෙන්න නිදර්ශනය තමයි අපි ඉතර මේ අවුරුද්දට බඳින ඔන්චිල්ලාවක් ගමටමත් එක්ක ඉතින් ලෝකෝපච්චි කරන්නේ රුපියල් 10ක් 15ක් යනවා ලණු වලට විතරයි. අවුරුද්ද පුරාම සුරුට්ටු බොන්ට හම්බෙන සල්ලි වලින් සල්ලි ටික තියාන මම අතර දෙනවා. පෙබරවාරි මාර්තු විතර වෙනකොට. ඉස්කෝලේ නිවාඩු දෙනකන් දෙන්නේ නැහැ. මොකද අපි ඔන්චිලි පදින මේ පාඩම් කරන්නේ නැහනේ. පාඩම් කරුවා පෙළ ඒක වෙනම කතාවක්. ඒ කියනවා පොඩි පුතා මෙන්න සල්ලි කියලා. ඉතින් අප්පච්චිට කතා කරන්නේ මල්ලිට කතා කරන්නේ මට කතා කරන්නේ. සල්ලි හම්බුනාට පස්සේ මං අප්පච්චිට කතා කරලා අහනවා ලණු ගන්න. ඒකත් මං ගත්තට අප්පච්චි කැමති නැහැ. ලණු ගෙනත් දුන්නොත් අම්බරලා දෙන්නම් කියලා. කියලා මාත් අල්ලගෙන කොහුලණු ගෙනල්ලා තේඩා හදලා තේඩා වලින් කඹයක් හදලා දානවා. ඉතින් දාපුවාම අම්මා එහෙම පදින්න යන්නේ රෑ හඳ පාන්නේ ලැජ්ජයිනේ. අපේ අම්මා සාමාන්‍ය මාලිගාවේ යතා වගේ භාගයක් විතර ඇති. ඉතින් හරි ආසයි ඔන්චිලා බයි. ඉතින් උඩරට මැනික ඔන්චිලා බයිනකොට ලැජ්ජයිනේ. ඉතින් හඳ පාන්නේ අපි පද්දනවා ගෙනිලා. ඉතින් කොහොම හරි කරලා මම කරන්නේ කවුරුත් නැති වෙලාවට ගිහලා ඔන්චිලා හොඳට පැදුම් අරගෙන නතර වෙන්න කිට්ටු වෙනකොට ඇස්වා ගන්නවා. දැන් මේක පැද්දෙනවද හිතෙන් පැද්දෙනවද කියලා කියන්න බෑ. එහාට මෙහාට පැද්දෙනවද කරකිනවද කියන්නත් බෑ. ඔන්චිලාව නතර වෙලාද නැද්ද කියන දන්නෙත් නැහැ. පැදුම් ගන්න කන්නම් දන්නවා එහාට මෙහාට බොහොම වේගී යනවා. නතර වෙන තැන බලනකොට සම්පූර්ණ අන්ධබන්දයි. හිතුවොත් කරකිනවා කියලා කරකිනවා. හිතුනොත් පැද්දෙනවා කියලා පැද්දෙනවා. හිතෙන් හිතලාද පැද්දෙන්නේ නැත්තද කියලා බලුවොත් මොන විදිහකවත් වෙරිෆයි කරන්න බෑ. ඒක තමයි බුදුරජාණන්සේ අල්ලන්නේ. ඇස්පිල්ලන් නටනවා නම් පටන් ගන්න තැන බලන්නකෝ. නටලා ඉවර වෙන තැන බලන්නකෝ. මැද නම් කීයතේ ඇහිපිල්ලන් නටන්නේ කියලා. අරක බලනකොට මනෝපුබ්බංගමයි මනෝ සෙට්ටයි මනෝමයයි. එහෙම නැත්තම් ඒ නලියන තැන පටන් ගන්න තැන රූපයක් නැහැ රූප සංඥාවක් තියෙන. නලියන තැන ඉවර වෙන තැනත් රූපයක් නැහැ රූප සංඥාවක් තියෙන. මැද හරියනම් නාම රූප දෙක හරියට එලහරකයි මීහරකයි වගේ පැහැදිලි. රූප සංඥාවට එනකොට අදිවචන සම්පස්සේද පටික සම්පස්සේද කියලා කියන්න බෑ. අදිවචන සම්පස්සේ කියන්නේ වෙන දෙයකට දාන නම. පටික සම්පස්සේ කියන්නේ නමට අනුව සිදුවෙන හැසිරීම රූපාකාරයේ. ওই දෙක අතර ලොකු පටලවිල්ලක් තියෙන හැම හුස්මක් මුලම හැම හුස්මක් අගම. හැම ඇස්පිල්ලන් නලියමල්ලක් මුලම අගම. හැම ලෙඩක්ම පටන් ගන්නකොට ඉවරනේ. ඉතින් මේ දෙක බලන්නේ නැතුව මැද කැලලටනේ අපි බේත් පොන්නේ. හැම දෙයකම සමුදේ ධම්මානුපස්සීවා විහෙරති වය ධම්මානුපස්සීවා විහෙරති සමුදේ වය ධම්මානුපස්සීවා විහෙරති කියලා හැම පර්වයක අවසානයේම චතුපට්ඨාන සූත්‍රයේ ਸਰවචන්සේ දේශනා කරනවා. ඉතින් ඇස්පිල්ලන් ගැනීමත් පර්වයක් විදිහට ගන්න. ඒකේ සමුදේ බලන්න ඒ කියන්නේ ලෑස්තිලා යන්න. ඒක ලීසි වචනක් තියෙන. ඇස්පිල්ලන් ගන්න එක හරි වෙන්න පුළුවන්. ලෑස්තිලා යන්න. පටන් ගන්න මේක බලන්න ඇස්පිල්ලන් වලමද සිද්ධ වෙන්නේ නැත්නම් ඇතුලේ මොලේ මැදද මේක සිද්ධ වෙන්නේ කියලා. සමහරලාට නියාග නියසිල වල වෙනවා. සමහරට කන්සිල වල වෙනවා. සමහරට කට දෙපැත්ත වෙනවා. සමහරට නහය දෙපැත්ත වෙනවා. සමහරට ඇස් වල තුන්වෙනි ඇහි බැමේ සිද්ධ වෙනවා. තර්ඩ් ලිඩ් එකේ. ඔය එක එක තැන් වල වෙනකොට අපි එක එක නම් දානවා. ඉවර වෙනකොටත් ඒ නම් වලට ගැලපෙන විදිහට නෙමෙයි ඔය යන්නේ. ඒ නිසා මේකට සූදානම් වෙලා යන්න
ඉවර වෙනකම්ම බලන්න. ගැටේලිය වෙන්නේ මැද නෙවෙයි. ප්‍රශ්නේ නැති මැද උත්තරේ තියෙන්නේ අගයි මුලයි. ඒක දැක් ගන්න අසුලට භාවනා කරන්න කියලා අපි යනවා ඊගාව ප්‍රශ්නෙට. එහෙමයි ස්වාමීන් වහන්සේ. ඊළඟ ප්‍රශ්නය ගරුතර ස්වාමීන් වහන්සේ මාගේ භාවනා අත්දැකීම් මෙසේ දක්වමි. මා බොහෝ කාලයක සිට භාවනාව කළ කෙනෙක්මි. භාවනාව ලෙස මා ආනාපාන සති භාවනාව සිදු කළ අතර ධාතු මනසිකාර දැනීම ශරීරයේ බොහෝ පිම්බීම් එය තුල චංචල කම්පන දැනුනි. ශරීරයේ එසවි යන ආකාරය දැනුනි. ඉන්පසු පදිංචිය වෙනස් වීම නිසා බොහෝ කාලයක් භාවනා කටයුතු වල යෙදීමට අපහසු විය. එහෙත් මාගේ අන් ඇසුර ඉතා කුඩා විය. අස්තිර తত্ত্বය බොහෝ විට සිතට දැනුනි. ජීවිතයේ ගෙන යාමට අවශ්‍ය දේවල පමණක් යෙදීමට හැකි විය. හැකි විට සතියෙන් ගත කෙලිමි. පසුගිය අවුරුද්දේ සිට නැවත භාවනා කටයුතු වල යෙදීමට හැකි විය. පළමුව සක්මන් භාවනාව සහ ඉන්පසු පර්යංක භාවනාව සිදු කරමි. මම සක්මන් භාවනාව කරන අවස්ථාවේදී මාගේ අරමුණ වන්නේ පයේ ස්පර්ශය දැනීමයි. එහි දැනීම නොදැනීම බලා සිටින විට එකවර එය භව අවස්ථාවක් යයි සිතට දැනුනි. එකවරම කලකිරීමක් ශරීරයේ පුරා විහිදී ගියේය. මෙම තත්ත්වයේ සුමානයක් පමණ සෑම අවස්ථාවේදීම පැවතින. ඉන්පසු සම්බදාම සක්මන් භාවනාව සිදු කරන අවස්ථාවේදී එසේ සිදුවේ. සිතුවිලි දෙස බලා සිටින විට ඒවා තම වසඟයේ නැති බව වැටහින. ඉන්පසු දිගටම සක්මන් භාවනාව කළහොත් සිත උපේක්ෂා තත්වයටපත් වේ. ඉන්පසු පරයන්ක භාවනාවට ඉඳගත් විට උපේක්ෂාවෙන් හිඳ සම්පූර්ණයෙන්ම මේ ලෝකය නොතේරෙන අවස්ථාවකටපත් වේ. නැවත සිහිය පැමිණෙන විට ඉදිරිය බලා සිටී මුහුණ පහතට බර වී ඇතිසේ දැනේ. පෙර මම මේ තත්වයට කැමැත්තෙන් සිටි අතර දැන් මෙසේ සිටීම අනවශ්‍ය යයි සිතේ. එහෙත් එම තත්වයට පැමිණෙන්නේ નિરાයාසයෙන්යි. මෙම තත්වය පහදා දෙනමින් ඉල්ලා සිටිමි. ඔබ වහන්සේට පින් සිදු වේවා. තෙරුවන් සරණයි. එපමණයි ස්වාමී. මේ කාර්යය හොඳ පැති දෙකක් තියෙන එකක් තමයි මේ විවිධ තත්ත්ව ඉස්සර කැමැති දැන් අකමැති. ඒ කියන්නේ තත්වය එකමයි කැමැත්ත වෙනස් වෙලා තියෙන හැටි. මේ භාවනා කරගෙන ගිහිල්ලා බාධා වෙලා තියෙනවා. බාධා වීම නිසා මේක ලියවනවා කියොද්දී තේරුනේ නැහැ. මේ දේවල් කරගන්න බැරුව ගියා. හරි මේ කියලා මේ කියන්නේ නිරංජ කියනකොට ඒ වචන ටික මට අහුනේ නැහැ. ඒ වුණාට ඊට පස්සේ ආයෙ භාවනා කරලා තියෙනවා. කරලා තියෙන්නේ හොඳ විදිහට සක්මනේ. එතකොට අර කැඩිච්ච එක භාවනා කැඩුනයි කියනවා ගෙවල් මාරුණාට පිස්සු මේ ගෙදර කියලා එකක් අල්ලගෙන මැරෙන්න හැදුවට අම්බල මින්න හිගන්නට ගෙදර අම්බලම නෙවෙයි. අහුවෙච්ච තැන බුදිය ගන්න එපා. ඉතින් අපි එහෙම නැහැ නිදිපොලක් හදාන්න නිදිපොල කැඩනවා කියලා නිින්දයක් නැහැ කියලා කියන එක හැටි තමයි. නමුත් ඒ ඔක්කොම නිකන් අර බබාගේ තූප්පුව මාරු වෙච්චාම වෙන වැඩි. ඉතින් ඒ වුණත් ආපහු කරලා තියෙනවනේ ඒකත් අගය කළ යුතු දෙයක්. ඉතින් ඒදී වார்த்தාවකුත් ලියනවා. තවත් හොඳ එකක්. ඉතින් ඔබ කියාම දිගට කෙරුවොත් උපේක්ෂා තමයි හම්බෙන්නේ. උපේක්ෂා හම්බුනාට ඒ උපේක්ෂාව හරි ජයග්‍රහයි උපේක්ෂාව. මොකද අපහසුතාවන් කීපයක් කරා ගිහිල්ලා තාම හැබැයි ගියේ මාතෑරලා නැහැ. ඒකට කියනවා පග්ගහිත විරිය කියලා. තවත් වචනයක් තියෙනවා පග්ගහිත විරිය මේ නික්කම ධාතු වීරිය කියලා. වැඩේට නික්මනවා මොන જાති බාධා තිබුණත් පහුවෙලා හරි කමන්නේ අවුරුද්දක දෙකකට හරි කමන්නේ ආයෙ භාවනා කරනවා. එතකොට එනවා දැනීමක් පුදුමාකාර දැනීමක්. කොහොමද කියනවා නම් බඩගිනි නිසා භාවනා කරන්න බෑ. බඩ පිරලා නිසා භාවනා කරන්න බෑ කියලා ඉන්න බුබ්බඩේ જાතියක් ඉන්නවනේ කුසීත වස්තු නිසා. ඒ ඉතින් බඩගින්නෙත් භාවනා කරලා බඩ පිරුණත් භාවනා කරපුවා මේක විරිය ආරම්භ වස්තුවක් බාටපත් වෙනවා. යකෝ මේ බඩගින්න එක අනිවාර්යෙන් භාවනාවට අවශ්‍ය දෙයක් නේ. බඩ හොඳටම පිරලා තියෙන වෙලාවේ ස්මෘතාව තියෙන වෙලාවේ භාවනා කරන එකත් අවශ්‍ය දෙයක් කියලා. එතකොට අර බඩගින්න හිටපු එකයි කුසීත වස්තුවයි දෙකම ඉක්මවලා විරිය ආරම්භ වස්තු වෙනවා. ඉතින් ඒක අර දිගට කරන මිනිහට විතරයි අතරමැක අතහරින බුබ්බඩේට හම්බෙන්නේ නැහැ. ඌ කෙවන්න තියෙන හැටි බිල ගෙවනවා ප්‍රතිඵල ලබන්නේ නැහැ. ඒ නිසා මේ අඛණ්ඩව වැඩ කරන එක විතර සබහා ධර්මයේ හොල්ලන්න පුළුවන් එකක්. අඛණ්ඩව වැඩ කරන විතර මායя වටන්න පුළුවන් එකක්. අඛණ්ඩව වැඩ කරන විතර යමයා බිම වටන්න පුළුවන් එකක් නෑ. ඕනේ මගුලක් වෙච්ච අවයි දිගට වැඩේ කරගෙන යන්න. අඩු ගානේ අඟුලිමාල වගේ මිනිස්සු මරන්න දිගට කරන ගියොත් බුදුහාමුදුර ළඟට එනවා. ඒ කරන දේ හොඳ වැරදි නෙමෙයි අවශ්‍ය කරලා තියෙන්නේ. ඒ සිව දෙයියෝ වඳින මිනිසුන්ගේ කතාන්දරයක් තියෙනවා. ඒ මනුස්සයා ගහට කොට වෙලා ගොඩ වුණාට පස්සේ වලහෙක් එනවා කණ්ඩ.
එනිසා ජීව දෙයියෝ සිහිපත් කරනවා. මාට අරසාව ලැබෙයි කියලා ඒකල කොලේ කඩ කඩ දානවා. ජීව දෙයියෝ සිහිපත් කරලා ගහින් කොලයක් කඩලා දානවා. දානකොට කොටිය එහෙම හිර වෙලා ඉන්නව එන්න බෑ. ඉතින් දිතරෝම මොනවාරි කරන්න. ඊයේ මං අහගෙන හිටියා මේ පරිසර දූෂණය පිළිබඳව රාජ්‍ය නායකයන්ගේ කතාවට පස්සේ බරක් ඔබාමා හිටපු ඇමරිකන් ජනාධිපති ඇවිල්ලා තරුණ පිරිසකට කතා කරනවා. කතාවලිගෙන මේ පරිසර දූෂණ කතාව කියන්න බං ආවේ. නමුත් දැන් ඉන්න තරුණ ජනතාව දේශපාලනඥයෝ ප්‍රතික්ෂේප කරනවා. දේශපාලනේ තුච්ච කළ කතා කරන. එහෙම කරන්න එපා. ඔයගොල්ලන්ගේ ඡන්ද බලය කියලා එකක් තියෙනවා. රජයට බලපෑම් කරන්න හරි පැත්තට යන්න. නැත්නම් රජයේ පිස්සු කෙලිනවා. හරියට කරන්න. අපි මේ ප්‍රශ්නේ මේ පරිසර දූෂණ ප්‍රශ්නේ ඇමරිකාවේ මඟ අරලා තියෙනවා. ඒක ක්‍රියාකලිත කොටසක් තියෙනවා කරලා නැහැ. ඒක කරන්න ඕනේ. ඉඳපු ගමන් මේ එක පාට නිකන් ඇඳුම්බර වෙනවා. කියනවා මට අම්මව සිහිපත් වෙනවා. අම්මා කියනවලු ඉකි ගහන්න එපා යකෝ. ඊගාට කරන්න තියෙන දේ කරපිය කියලා. අඬ ඉල්ල වැඩ තියෙන ඊට උඹට කරන්න යමත් කරපන්කෝ. මේකි ගගල බලන්නකෝ මට දුන්නේ ස්වාමිනේ දරන්න බෑ දුකගනේ මයි පටාචාරා මට සරණ සොයා ආමෙමි කිව්වට පස්සේ බුදුහාමුදුරුවෝ මෙහෙම කරලා ආශිර්වාද කරයි කියන පිස්සු සතිමත් යන්නන්ගි කියලා කියන්නේ බුදුහාමුදුරුවෝ. අඬ ඉල්ල හරියන කරන්න තියෙන දේ කරපන් මට කරලා හැකියම. ඉන්ෂාල්ලා තරුණ පිළිසර කරන්න දෙයක් තියෙනවා. අපි නාකි වයසේ අපි ඉති දේශපාලනේ කරා දැන් කියලාව ගත්තා. ඕගොල්ලෝ දේශපාලනයට බයින්න එපා. දේශපාලනේ තුප්පහි කරලා කතා කරන්න එපා. ඡන්ද බලයෙන් අරටක් හසුරන්න පුළුවන්. ඉතින් අඬන්න එපා. ඉකිමිනින්න එපා කරපිය. ඉකිමින්දොත් මාරය එනවා. යම රජුරොත් එනවා. කඩුකාරයත් එනවා. නෑ ඉකිමිනින්න එපා. කරන්න තියෙන දේ කරපන්. ඒ නිසා ඒ කරදර කංගටළු ආවට පස්සේ ඊට පස්සේ ලද පළවෙනි අවස්ථාවේ දැන් සංඝයා වහන්සේලා කරගෙන යනකොට හරියට ආපත්‍ය සිද්ධ වෙනවා. කවදාකවත් මේ අංග සම්පූර්ණ මහානකම කරන්න බෑනේ. ඉතින් ඊට පස්සේ ඒකට පශ්චාත්තාප වෙවි විනය පැත්ත කල්පනා කර කර බලන්න බුදු සාමිනී කීක චර්චුරු ගන්නවා. හරියටම සාන්තින්න කාලේ කිව්වේ විනය තියෙන පශ්චාත්තාප වෙන්න නෙවෙයි. ඕකට විනය කර්මයක් තියෙන එක කරලා භාවනා කරපන්. භාවනා කරපුවා මොන නැගලා එනවා අර යටපහුව වෙච්චත් එක්ක මේ උඹ කරන මගුලක් නෙවෙයිනේ මේ වෙච්ච දේ. ඕකට අඬ හිටියනම් මාරය ඇදිනු. මේ බුද්ධෝත්පාද කාලයක් අතටු ගහලා විසි කරලා දාන්න නැගිටපන්. ඉගිලියන්. ඉතින් එහෙම ක්‍රියා බුදුන් කියන්නේ කිරියවාදී. කම්මවාදී. බුදුජානකෝ නිකම්ම නිකන් අත අපිට අත තියාගෙන කතාවක් කිව්වේ නෑ. ඉතින් ඒක නිසා අපිට කළ හැකි දේ කරන්න ගෙවල් මාරු වෙච්ච අපිට මොකෝ. ඊට පස්සේ නිින්ද ගියාම අපිට මොකෝ. නැගිටලා පස්සේ මොකද වෙන්නේ කියලා පොඩ්ඩක් බලන්න. මොකුත් නෑ අකුණු විදුලි ගැහුවා වගේ එක පාරට එලියක් එනවා. හැබැයි නිදි එක සැරින් කැඩෙන්නේ නෑ. තුන් හතර සැරයක් බෙල්ල කඩා වැටලා ඔන්න නැගිටිනවා. නැගිටතර පස්සේ හොද්ද ඊලන්දාට අරක්කු භාගයක් ගැහුවා වගේ ඔන්න ෆුල් වයර්. ඒක වෙන්නේ අතින් නැගිටලා ගිය කාට මුස්පේන්තුව නිදාගත්තට හරියන්නේ නැහැ. කාලකන්ණි වෙනවා. ඉන්නේ ඔක ඉවර වෙනකම් යන්නයින්නකෝ වැටි සමානට බෙල්ල බිම පාත් වෙනවා. බිම ගෑවෙනවා. අර මෙල්බන් වල හිටියා මේ ඒ ගෑනම පිටිවසර පාත් වෙන්නේ. දැන් හොද්දටම වැටෙන්න හදනවා. ඉන් චිත්ත ගන්න ගිහලා කියනවා බලන්න චිත්ත අංකල් මොනවක්වත් කරන්න බෑ. ගෙදරමුත් hina වෙනවා. භාවනාවට ගිය ගමන් පස්සේ පාත් වෙනවා. මේ හොද්දටම වැටෙන්න හදනවා. නැත්නම් ඉස්සරහට ඇවිල්ලා මේ ධානි තව අඟලෙන් දෙකෙන් නල්ල ගෑවෙන සයිස් එකට යනවායි කියලා. පොඩ්ඩක් ඉන්න ඊගාව කැටල් බාග් ෆාම් එකට ධම්මජීව ආමතුරු වඩිනවා. ඔයත් එන්නකෝ. ඉතින් ඒකට සල්ලි ගෙවන්න ඕනේ හැබැයි. ඒ රිට්‍රීට් එකට යන්න සල්ලි ගෙවන්න ඕනේ. කන්න බොන්න ඔක්කොම දෙනවා. ඊට පස්සේ මට කෙල්ල වෙනින් කතා කළා සාංශ මේ ළමයා පොඩ්ඩක් ඉන්න හරිය කවුරුත් ඉඳ ගන්න එපා. එයාට වැටෙන්න දෙන්නකෝ. නල්ලල ගෑවෙන්න අරින්නකෝ. පිටිපස්සට වැටෙන සාමාන්‍ය තරුණ වයසේ. ගෑන් ළමයි. ඔය නංගි බය වෙන්න එපා. මම මේ ස්වාමීන් වහන්සේට කියද්දි වැටෙන්න අරින්නකෝ. අනේ වැටිච්ච දවසේ නිවන් දැක්ක තරම සතුටු නෝ. ඔයා කියපු දේ තේරුන්නේ නැහැ චිත්ත අංකල්. වැටුණට මොකුත් වෙන්නේ නැහැ. ඉවරයි. අර හිඹස් බය ඉවරයි. වැටෙන්නේ වැටියන්. මොන වෙන්නේ? ගහන්න තියෙන කන පැලෙන්න ඒ වෙලාවට වැටෙන්නම ගැහුවා නම් ඉවරයි. ඕක මේ බිත්තරේ පොඩි වෙයි කියලා සිවිය කඩා ගන්න නැතුව ඉන්න හිටියා නම් හැමදාම බයේ ඉන්නවා. වැටියන්. ඔය ඩිංග පොඩි කරගන්න බැරුව අනේ විදවන විඳවිල්ල. ඇත්තටම මේකට නම් ඉතින් කෙල්ලෙක් චරිචුරු ගෑවට මට එච්චර ගාණක් නැහැ. මේ කොල්ලන්න මොකද වෙලා තියෙන්නේ? මේ හරියට මේ ඉද්ද ගැහුවාගේ ඉන්න බැරි නම්
සෙනග ඉස්සරහා ලැජ්ජ වෙලා බය වෙලා. ඇත්ත තමයි ඉතින් ඒ කෙලින් ඉන්න එක හොඳයි. ඒක අලුත් පිළිගන්නවා. නමුත් ඕක වුණාන ඕක වෙන්න දෙන්නේ. ඊට පස්සෙත් භාවනා කරන්න ඊට පස්සෙත් වෙච්ච දේ මානවය වෙනුවෙන් ලියලා තියන්න. මානව වෙනුවෙන් කියන්නේ මෙන්න මේ තරම් ගු කප්පරක් කාලා තමයි මම මේ නැගිටලා ආවේ. කෙනෙක්වත් නැහැ ඔය සුද්ධ හඳුන් කාලා ඇවිල්ලා ආපු කට්ටිය. කප්පරකට පුවප්පුවක් කියලා තමයි එළියට ඇවිල්ලා තියෙන්නේ. ඕක කියන එක තමයි සූත්‍ර පිටකෙත් 15000ක් සූත්‍ර තියෙන ඔක්කොම තියෙන ඕවා විතරයි. ඒක එක්කනට වැරදිච්ච තැන. ඒ වැරදිලා නැහැ. ඒකෙන් ඒගොල්ලෝ නැගිටලා කමටහනක් හදාගෙන ගාතාවක් කියලා මෙන්න બોලේ මං ගෙන ගත්ත නැටුම් කියලා කියනවා. අපිව සාදු සාදු කිය බැලුවට ඒ අප්‍රතිහත ධෛර්යයක් තියෙන්නේ. නිසා බය වෙන්න එපා. කාරණා දෙකම හොඳයි. තුන්වෙනි එක තමයි මේ විදිහට ලියන්න පුළුවන් වීම. ඒ නිසා ඉස්සරහට තව ගෙවල් මාරු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. යෝගේ තවත් ඔය බෙල්ල කඩා වැටේවා. එල තවත් ඒ වගේ ලියන්න ලැබේවා කියලා බෑ නිරංජන ඔබ කියවනකොට වචන දෙක තුනක්ම මට අහුනේ නැහැ. සමාවෙන්න ස්වාමීන් වහන්සේ. ඔය කෙල්ල වෙනුවෙන් හරිම අසාධාරණයක් කරන්නේ තෝල්කෑ වැඩේ නඩුව සම්පූර්ණම වැඩේ කනවනේ. දැන් දෙන්නේ ආය අවස්ථාවක් දෙන්නේ නැහැ. උඹ කොණ්ඩ ලකුණු කැපෙනවා. උඹ ඊගා තෝල්ක ඉන්ටර්විව් එකේදී උඹේ නම කපනවා. ඒ අසංගරු කොන්ත්‍රාත් කොහොම කරමු? ඉස්සරහට යනකොට වෙන කෙනෙක් ගන්න වෙනවා. එහෙමයි ස්වාමීන් වහන්සේ. කමන්නේ කියන්නේ දුන්නේ නැහැ කමක් තියනවා කියන්නේ ඇහුවෙත් නැහනේ මං කමක් නැහැ කමක් නැහැ කිසිම අනුකම්පාවක් නැහැ මේ බෙල්ල ළඟිම කපලා දාන්න. තාම මොකද්ද තියනවා කිව්වේ? එහෙම ස්වාමීන් වහන්සේ රාණි රාජපක්ෂ කියලා කෙනෙක් මට ලියලා තිබ්බා එයාගේ සහෝදරයා ඉන්නවා මොකද්ද මට නම් මතකද? නිශාන්ත ප්‍රශාන්ත සේනාරත්නකේ ප්‍රශාන්ත අපි එන්ජින් ඩ්‍රයිවර් ප්‍රශාන්ත එහෙමයි ස්වාමීන් වහන්සේ අතෝසවල ඉන්නවා ප්‍රශාන්තගෙන් කතාන්තරයක් කාණ්ඩ තියෙනවා මේ ක්‍රිෂාන්තට ඇහෙනවද? ප්‍රශාන්ත ඌ තමයි කැපකාර වෙලා හිටියේ ඔය ට්‍රිප් එක යනකොට ප්‍රශාන්ත ඇහෙනවද? ඔව් ස්වාමීන් වහන්සේ ප්‍රශාන්ත මේ සතියට අදාළ කොටස විතරක් කියවන්න ඕනේ අනම්පණන් මේ වටපීස් කතා නැතුව මේ heart attack දෙකයි බෙල්ල කැඩුනා එන්ජින් එක වැටලා ලං කැඩලා කාර් කොණ්ඩ මොකද කකුල කඩලා ගියා ඒක නම් ෆොටෝස් උත් දැක්කා අන්න ඒ වගේ දෙයක් ඊට පස්සේ මම කවියක් දෙකකුත් ලිව්වා අන්න ඒ වගේ හොඳ පැත්තක් විතරක් කියනවාද? එහෙමයි ස්වාමීන් වහන්සේ මේක මේ heart attack එකට සම්බන්ධයි ස්වාමීන් වහන්සේ ගිය ඔක්තෝබර් 3 වෙනිදා හරියටම සති 5කට කලින් මම නැවේ සේවය කරමින් ඉඳද්දී තද බල heart attack එකක් පළවෙනි heart attack එක ඊටාම තද බල ලෙස හැදුනා. ඉතින් ඒකේ symptoms අනුව මම දැනගත්තා මේක ඊටාම තද බල ඉවරයි කියලා. ඉතින් පස්සේ paramedicsලත් ඇවිල්ලා මේ ඒක confirm කළා මේක severe heart attack එකක් it could be fatal කියලා. ඉතින් ඒ වෙලේ මට ඔබ වහන්සේ කියප එකක් ඊටාම ප්‍රයෝජන වුණා. මොකද්ද ඔබ වහන්සේ කියලා තිබුණා හිත භාවනාවේදී හිත එකඟ වෙන වෙලාවට ඇති සතියට වඩා හිත විසිරෙන වෙලාවට ඇති සතිය තාම වැදගත් කියලා. ඔක මම අහපු ප්‍රශ්නයකදී මගේ හිත විසිරෙනවායි කියලා කියනකොට මේ ඔබ වහන්සේ දීපු උපදේශක් තමයි. එතකොට අනෙක් එක තමයි භාවනාවේදී එන සෑම අමිහිරි අත්දැකීමකටම දෙසම උපේක්ෂාවෙන් යුතුව බලන්න ඊළඟ සැරේ ඒකට සූදානම් වෙලා යන්න කියන එක. ඉතින් මම ඕක මම හොඳ භාවනාකාරයෙක් නෙවෙයි නමුත් මම ඔය දෙක ප්‍රැක්ටිස් කරා. හිත විසිරෙන වෙලාවට ඒ දිහා උපේක්ෂාවෙන් බලන්න කියන එකයි අමිහිරි මතකයන් emotions එනකොට ඒක දිහා උපේක්ෂාවෙන් යුතුව බලන්න කියන එකයි. ඉතින් ඔය වෙලේ ඔය මේ වෙලේ කොයි මොහොතේ මැරෙයිද කියන දන්නේ නැති ඒ අවස්ථාව ආපුවම මට ඇත්තටම ඒක දිහා ඇති වුණේ තාම උපේක්ෂා සහගත හැඟීමක්. මේ කවදා හරි අනිවාර්යයෙන්ම එන්න තියෙන මරණ මංචකය මට දැන් පැමිණලා තියෙනවා කියන එක. ඉතින් ඒකට සූදානම් වෙලා හිටපු නිසා ඒක දිහා ඊටාම උපේක්ෂාවෙන් යුතුව බලාගෙන මාව හොස්පිටල් එකට ගෙනියන්න ටිකක් වෙලා ගියා. නැවෙන් මාව අරගෙන එළියට අරගෙන ඒ මුළු කාලය තුලම මම ඒ දිහා උපේක්ෂාවෙන් බලාගෙන හිටිය සියලුම දේ අත්හැරලා කිසිම දුකක්වත් බැඳීමක්වත් ඒ කිසිම දෙයක් එන්නේ නැතුව සතිය මේ මොහොතට සතිය පිහිටවන්න පුළුවන් වුණා. නමුත් ඒ වටේ හිටපු අය ඒ දීලා තියෙන ෆස්ට් ඒඩ් උපදෙස් අනුව
මට සිහි නැති වෙන්න දෙන්න එපා නිතර මට කතා කරන්නයි කියලා ඒගොල්ලන්ට කියලා තිබුණා පැරාමෙඩික්ස්ලා. ඉතින් මා එක්ක නිතරම කතාවට ඒගොල්ලෝ පටන් ගත්තා මේ ගෙනියනකම් යමපල්ලුවා. එහෙමයි ස්වාමීන් වහන්සේ. ඉතින් අර මේ එතෙන්දි මට ඒක දිහත් මම උපේක්ෂාවෙන් බලාගෙන හිටියා. අනික තමයි රිවර්ට් වෙන්නේ මේ ඇතුළ බැලන්ස් කරනකොට උන් ඇවිල්ලා එතන පොල්ටුපත් කරන්න හදනවා රැවුල ගිනි අරගෙන ඉන්න වෙලාව. එහෙමයි ස්වාමීන් වහන්සේ. මට එතෙන්දි තව එකක් උදව් වුණා. ඔය ගලිගමුවේ ඥානදීප ස්වාමීන් වහන්සේගේ YouTube ධර්මදේශනාවකදී එක උපාසිකා මාතාවකට වුණු අත්දැකීමක් කියලා කිව්වා. මරණ මංචකේ අපි බලාපොරොත්තු වෙන විදිහක් තියෙනවා නේ. තාමත් ශාන්ත ලෙස සහිය පිටවගෙන එහෙම මැරෙන්න ඕනයි කියලා. ප්‍රශාන්ත එකක් නෙවෙයි නිකන් අශාන්ත එකක් කියලා. එහෙමයි. ඒ හාමුදුරුවෝ කිව්වා ඒ අවස්ථාව අපි බලාපොරොත්තු වෙන අවස්ථාවවත් උපාදානයක් කරගන්න එපා. මොකද අපිට මොන විදිහට මැරෙන්න සිද්ධ වෙයිද දන්නේ නැහැ. ඔය වගේ යමපල්ලෝ වට කරගෙන තමයි ඉතින්. ඔය හරි කාණු කටක කක්කවලක එහෙමයි. මැරෙන්න වෙන්නේ එහෙම තමයි. එහෙමයි. ඔය වගේම මේ මට හොඳක් කරන්න කියලා නේ ඉතින් ඒගොල්ලෝ මට කතා කරන්න පටන් ගත්තා. ඉතින් ඒක නිසා ඒකටත් මම ලෑස්ති වෙලා හිටියා. දැන් උඹත් මං කියන්නේ දැන් ඔය සීබුද්ධිය තියෙන වෙලාවේ ඉදර ගෑනිටවත් කතා කරන්න එපා. ඉතින් කොයන්ද බෑනේ මරණ මොහොතේ ඉන්නවද කියලා. කොයි වෙලාවෙත් එහෙමනේ අපි වැඩිම තුත්තට්ටු කර යනවා. නිින්ද ගිල්ලද? SMS එකක් කිව්ව හම්බුණාද? ඔය තට්ටුව තමයි තියෙන්නේ. අන්න ඒ යමපල්ලු. හරි sorry මම ඩිස්ටර්බ් කරා කියලා. ස්වාමීන් වහන්සේ වැදගත් එක. ඉතින් කොහොම හරි මට ස්පිරිතාලට ගෙනියනකම්ම ඒ තත්වය මම එහෙමම පවත්වගෙන ගියා. ඒගොල්ලෝ කතා කළත් ඩිස්ටර්බ් කළත් ඒ සියලුම දේ දිහා උපේක්ෂාවෙන් යුතුව සිහියෙන් යුතුව බලාගෙන ඉන්න පුළුවන් වුණා. ඒ ඔබ වහන්සේ දීපු උපදෙස් කොහොම හරි ඒ වෙලේදී මම දන්නේ ආයසරයක් එහෙම එකක් වුණොත් ඒක ඉද නැද්ද කියලා. මේ නමුත් එනවා ෂුවර් එනවා. ඒකයි මම මේ මතු කරලා ගන්නෙ. අනික් කට්ටියටත් ඔය වගේම ඇක්සිඩන්ට් වේවා, ඔය වගේම C15 වේවා කියලා ප්‍රාර්ථනා කරන අහනවා කියන්නේ. එතෙන් ස්වාමීන් වහන්සේ ගියාට පස්සේ ස්ටෙන්ට් එකක් දැම්මා. දමලා ඉවර වුණාට පස්සේ ඒ ડોක්ටර්ස්ලා කිව්වා ඒගොල්ලෝ නම් බලාපොරොත්තු වෙන්නේ මගේ මොකද කෙලින්ම පැරාමෙඩික් ගෙන් මගේ ECG එක එතෙන්ට වයර්ලස්ලි ට්‍රාන්ස්මිට් වෙනවා. කෙලින්ම නැවේ ඉඳන්ම මේ ඒ පැරාමෙඩික්ස් ලගේ තියෙන ඉක්විප්මන්ට් වලින් තියටර් එකටම ඒක යවලා තිබුණා. ECG එක ඒක බලලා ඒ ස්ටෙන්ට් එක දැම්මට පස්සේ ඒගොල්ලෝ මට කිව්වා ඒගොල්ලෝ නම් බලාපොරොත්තු වෙන්නේ මම පණ ඇතුව එයි කියලා. ඉතින් ඉතින් බෙල්ල කඩ අවුබ්බල කම්පැනිට හරිම පාඩම්. ඉංජිනේර් චීෆ් ඉංජිනේර් ග්‍රීස් වල හැප්පිලා වැටිලා කකුල කැඩිලා ගිහිල්ලා එතනදීම ගත්ත ෆොටෝ එකක් මට පෙන්නවා. ඒකට මං යනකොටත් කකුලේ ලෙඩ පිට නිවාඩු. ඉතින් මුන්ට කිවන්න එපා ඔක්කොටම කම්පැනි. විශාල නැවක් ඒ නිසා සල්ලි ටිකක් තියෙනවා. ඊට පස්සේ මුට යන්න එන්න යා ටිකට් ගෙවන්න ඕන. ඊට පස්සේ දැන් ඉස්පිරිතාලේ ගියාම මම උඹට විරුද්ධව ගහන මේ චාර්ජ් ෂීට් එක මම එළියන්නේ. මයි සම්නස්. එතෙන් ස්වාමීන් වහන්සේ ඊට පස්සේ ඒගොල්ලෝ කිව්වා මේ පැරාමෙඩික් කියලා තිබුණා. මම බොහොම සංසුන් විදිහට හිටියා. පැනික් උනේ නෑ. මේ අඬන්න දොඩන්න ගියේ නෑ. බොහොම කාම් විදිහට හිටියයි කියලා. ඊට පස්සේ ඒගොල්ලෝ කිව්වා ඒකම තමයි හේතු වෙන්නේ නැත්තේ මේ මැරෙන්නේ නැතුව ඉන්න. මොකද වැටෙන්න ඒක තමයි හේතු වෙන්නේ නැත්තේ heart attack කියන්නේ. ඒකම තමයි හේතු වෙන්නේ නැත්තේ වෙලట్లా ක්‍රීස් වල ඇදලා වැටෙන්නේ. හැබැයි රාණීට බෑවුවා කරන රාණි මෙහෙ වලිගේ උඩ තියාගෙන නටනවා. කියලා දීපන්කො මහ ගෑනින්ද. එහෙමයි ස්වාමීන් වහන්සේ. මේ දැන් මට කිව්වා මොකද අර ඒ වෙලේ කලබල වුණා නම් ඇඩ්‍රිනලින් ඇවිල්ලා හાર્ට් එක තවත් වේගවත් වෙලා එතනින්ම හැබැයි එහෙනම් ඉතින් අදට මේ වෙලාවේ කවුරුත් කතා කරන්නේ නැහැ නේ අපිට කලින් ඉවර කරන්න තිබුණා සැසිව හරිය. ඒ වෙලාවේ මැරුණා නම් ඇඩ්‍රිනලින් තව පොඩ්ඩක් දුන්නා නම් කවුරු හරි ඉඳලා මං හිටියා නම් ඇඩ්‍රිනලින් පොම්පේ පොඩ්ඩක් මිරිකනවා හાર્ට් එක එතනම කොර වෙලා කොට්ට වෙලා ගියා නම් කරදර ඉවරයි. ප්‍රශාන්ත භාවයටපත් වෙනවා. මේ එතෙන් ස්වාමීන් වහන්සේ ඒ වෙලාවට ඒ වගේ වෙලාවට මන් දන්නේ ආයසරයක් මගේ ඉතින් ඒ වෙලේ එන්න තුන්වෙනි සැරේ නම් මැරෙනවා. දැන් ওই දෙකක් දීලා තාම කතා කරනවානේ.
තුන්වෙනි දැන් බෙල්ල ගායෙම තව එක බුද දිනක් තකා ඉන්නට ඉද නොකීවා කා එල බලා එල්ල හෙළුව හෙල්ල මුලම වෙල්ල මරුතණී කියලා හැවිල්ල තියෙන ඒ වගේ උඹ තුන්වෙනි දැන් නම් මරනවා යුවර එකට. ඊට ඉස්සෙල්ලා වරේ මේ වරේ ලංකාවේ වරේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. නැත්තම් මං එනවා ආයෙසරයක් නිව්සීලන්ත අපිට යන්න ට්‍රිප් එකක්. අනේ ස්වාමීන් වහන්සේ වඩින්න. දැන් මේ නිව්සීලන්ත වල පෙළපාලි යනවනේ. වාරේ වල වීදි වල මිනිස්සු මේ කොරෝනා හැදිලා මට රුක්මන්නුත් ලීලේවල තිබුණා. රුක්මන් තමයි අතර ඔය ට්‍රිප් එක අවුරුදු 5කට ඉස්සෙල්ලා සැලසුම් කරේ. ඒ දවස්වල අපි කිව්වෙම නැහැ ඊට තිබුණෙම නැහැ. එහෙමයි ස්වාමීන්. පැය 6ක් යනවනේ මේ දූපතිල අනිත් දූපතට පැයෙන් යන්න පුළුවන් ගමන. ඊපස්සේ මූ ඒකට එන්ජින් ඩ්‍රයිවර් නෙමෙයි. ඒ කියන්නේ පෙන්ෂන් නිවාඩු පිට හිටියේ. මයිත් එක ට්‍රිප් එකේ ගියා. එහෙමයි ස්වාමීන්. ඔක්කොමලා සීමන්ස්ලා ඔක්කොම අඳුරනවා. ඉතින් මට පෙන්නවා මේ වෙච්චි සංගතිය. අර කකුල කැඩලා සම්පූර්ණ මට උකුලැටේ ගියේ වෙලාවේ. මේ නෑ ස්ටීමර් එක මේ මොකද්ද කලව ඇටේ. කලව ඇටේ වැටිලා කතා දෙමු හොතට වාඩිලා ඉන්නවා කටකට්ටි ගෙල්ල ගැට ගහලා අරගෙන යනකම් ඊට පස්සේ නිවාඩු පිට තමයි හිටියේ මයිත් එක්ක. එහෙමයි ස්වාමීන්. ඒ ට්‍රිප් එක මාත් එක්ක රංජන් ගියාද මට රංජන් ගියා. රංජන්ගේ මල්ලි තමයි හිටපු කැප්ටන් ඌත් එළවලා කම්පැනි. ওই කම්පැනි මට අපරු කම්පැනි. මේ කියන්නේ මේ දීපදෙල අනිත් දීපදට යනවා. කෝච්චිය යන්නේ කෙලින්ම නැව ඇතුළට. කෝච්චිය සම්පූර්ණ ලී කොටන් ගහලා ට්‍රිපර් ඔක්කොම කෙලින්ම කෝච්චිය ගහන්නේ නැව ඇතුළට. තට්ටු 7ක් විතර තියෙනවා. ඊ යනකම් එනකම් බෑන්ඩ් චූන් දාගෙන ඉතින් අපි ගියා මේකට මේ කොක්පිට් එකට ගිහිල්ලා ඉතින් අපිට පෙන්ලා මුලොක්කනේ. ගිහිල්ලා පෙන්ලා දුන්නා. උඹ කවියක් ලියපන් ওই ටික ඔක්කොම දාලා මේ මොකද්ද මේ පටාචාරා වගේ සිද්ධියක් දාලා මෙහෙම කෙලවෙන්නම ඕන. කෙලවයන් පුතේ කෙලවයන් නැලවියන් දුවේ නැලවියන් කියලා සින්දුවක් ලියපන්. හොඳට සින්දු ලියන්න දානවා. මේ ටික දාලා මේ උඹ මැරුණයි කියලා හිතාගෙන ජීවත් වෙන අය සඳහා තව වෙන මොනවද කියන්නේ? ඉතින් පොඩි කවියක් තියෙනවා මේ ඕක ගැන ලියපු එකක්. හැබැයි ඒක ගැන කියනවා නම් හරි මම ඒකට මියුසික් දාලා ආටිස්ට් කෙනෙක් දාලා තියන උන්ට කවිය ගායනා කරපම් බලන්න. වැඩි දුර නැතිය මගේ දිවියේ හිරු බැස්ම නිමවනු ළඟයි මගේ මල ඇඳුමේ මැස්ම හෙළනා විටදි මම මගේ අවසන් හුස්ම ඈතින් ඇසේ විද ඔබගේ දම් දෙස්ම. තවටිය ලියපවකට ටිකක් දාලා හොඳයි පද බඳුම හොඳයි මේ ධම්මජීව කියලා දාන්න බෑ නේද ඔකට. අමාරුයි ස්වාමීන් වහන්සේ. අන්න ඒකනේ වෙලා තියෙන්නේ උඹලගේ අර පද තලසුම ඒක ටිකක් කොමරි ඒ වගේ දේ රිංගලා දාන්න ඕනේ. සත්‍ය කියන වචනේ එන්න ඕනේ, අප්‍රමාදී කියන වචනේ එන්න ඕනේ. එතනින් ගියාම ඔය ධම්මජීව කියන වචනේ පුළුවන් නැති වඩා හොඳයි. දාලා අපි රාජිකාට දෙනවා. දැන් රාජිකා ඊට පස්සේ ඒකට මියුසික් දාලා අපිට විජේරත්න වරකකොට මහත්තයා ඉදිරිපත් වෙලා ඉන්නවා. දැන් ඕනේ කවියක් කිව්වොත් ලියලා දෙන්න. මේ ළඟදිත් එකක් ලිව්වා ලස්සන සතියක් බණ්ඩාරක වෙල මට මතක නැහැ ප්‍රින්සිපල් කෙනෙක්. පත්තිරු වල දාලිය විලා තිබුණා සක්මන දැන් අද කෙරෙනවා කියලා ඒක ලියලා දැන් අපිට වීඩියෝ හදලා අපි හිතානින්ද දානවා. ඕකෙත් පද යෙදුම හොඳයි. තව එක කවියක් කෝරස් එකක් එක දාලා හරිගස්සලා ජීබා. ඒතකොට රාණියෝගේ වචන කප්පලා. එයා ඉතින් අයියා වෙන්න හදනවා, අක්කා වෙන්න හදනවා. මේ ව්‍යාකරණ හදලා නම් මන අඩු ගානේ මාවත් හදන්න හදනවා. මේ අපේ අම්මටත් බැරි වෙච්ච එක. තාම හදන්න හදනවා. හැමදාම ඊයේ ඊමේල් එකක් වල තියෙනවා උඹ ඔය කතා කරනවා කියන එක වෙන්න ඇති. අයියෝ ඒකට මහන්සිලා. මම මූ අඳුරන රාණිට වැඩිය හොඳට. මූයි කැපකාරයනේ. ඔය මේ නිව්සීලන්ත වල තිබුණේ මේ කැම්ප් එකකටත් ඇවිල්ලා සෑහෙන අපිත් එකට වැඩ කරා. ඒ නිසා තවත් කවියක් ඔකට තව පද 4ක් ගැට ගහපන්. එතකොට ඒක ඊට වැඩිය ලයිව්. ඔ මේක හැබැයි සෑහෙන ලයිව්. මේක හරියටම කිට්ටු කරලා තිනවා. හැබැයි ෂුවර් උඹ මැරෙන්නේ නැහැ ඔය කිව්වට. ඉතින් තව කවියක් ලියන්න කල් තියෙනවා. මේ මරුණට කමන්නේ ස්වාමීන් වහන්සේ සතියෙන් යුතුව. ඔය ගිහලා මැරලා ආපහු වරෙන් සතිපාසලට. එහෙමයි ස්වාමීන් වහන්සේ. අවුරුදු 7න් ගන්නවා. ඔය අබේසිංහ මහත්තයාගේ පුතා උදෙන් තරහ වෙලා මයිත් එක්ක එයා එයාපෝස් එකේ මේ නිලධාරි බඳවා ගැනීම නිලධාරි වෙලා හිටියා. එයා මායින් ගම්මානේ හෙලිකොප්ටර් එක උස්සනකොට කෝපයිලට් එක දීපුවාම මිසයිල් එක හෙලිකොප්ටර් එක කඩාන වැටුණා. කඩා වෙනකොට ෆ්‍රේම් එක ඇද වුණා. ඇද වුණා දොරවල් අරින්න බැගිනි ගන්නවා. ඉතින් මූට ආතපాత කරගන්න දෙයක් නැහැ. කෝපයිලට් හිටපේක වීදුරට ගහලා කුඩු කරලා පැන්න එළියට. පයින්නොට මුගේ අත කඩලා ගියා. ඊට පස්සේ මූ ඉන්න පැත්තේ වීදුර කඩලා මූ ඇදලා ගත්තා එළියට. මූ සීපත නැහැ. ඔළුව ඇතුලේ යට ඔක්කොම කුඩු වෙලා. ඒකල්ලි වෙලා දැන් ආයෙ කැම්ප් එකට ගෙනල්ලා ඊගාව හෙලිකොප්ටරේ එනකොට පැය 6ක් ගිහිල්ලා.
ඌ කවදාවත් භාවනා කරලා නැහැ. පැය 6ම සතියෙල්ලු හිටියේ. උඩට 100 තියනවලු. ඊටසේ හෙලිකොප්ටර් එක ඇවිල්ලා දැන් හෙලිකොප්ටර් එක දැන් උනේ නිපදවන්නේ දැන් මූල් ලෙඩා. ඊට පස්සේ අතනින් යනකොට උදන්නවලු මෙතන පල්ලෙහා පන්සලක් තියෙනවා. හෙලිකොප්ටර් යන ගම වඳිනවලු මුන් එතන. එතනත් ඌට මතකයිලු. ගිහිලා ඉස්පිරිතාලෙත් බෑවලු. බානකොටම දොස්තර ආවලු කැපුවලු බෙල්ලේ. කපලා හුස්ම ගන්න ඇරියලු. මොකද ඔළුව ඇතුලේ සම්පූර්ණ ලේ කැටයක් දැන්. එතකම්ම 100 තිබ්බලු. ඊට පස්සේ 100 නැතුව ගියා. ඊට පස්සේ දවස් 3ක විතර බලනකොට මේ ඔක්කොම කම්බි දාලා ගැට ගහලා කට හොල්ලන්න බැරි වෙන්න හිර කරලා ඔපරේට් කරන්න විදියක් නැහැ. අම්මු මිනි ගඳයිලු මොලේ ඇතුලේ. ඒසර කපුපෙකින් තමයි හුස්ම දෙන්නේ. කපුපෙකින් තමයි කැම දෙන්නේ. දවස් 14ක් ඉඳලා මූ එළියට ආවේ ඒබල් බොඩිඩ් සෝල්ජර් කෙනෙක් විදියට. කෝ-පයිලට් අත කැඩිලා. මූට ප්‍රොමෝෂන් එකක් හම්බුණා. එයාගේ තාත්තා අපිත් එක්ක වැඩිලා හිටියා. දැන් ඉන්නේ අනුරාධපුර දිස්ත්‍රික්ක කමාන්ඩර් වෙලා ඉනවා. ඌ කියන සංස කිසිම සතියක් නැහැ. ඒ වුණාට මේ වෙච්ච සිද්ධි ස්ලෝ මෝෂන් ඇක්ෂන් රීප්ලේස් දාලා පේනවලු. ඉතින් මම කෝ ඒක තමයි භාවනා කරනකොට වෙන්නේ. ඕවා වෙනවා වගේ පේනවා. ඉතින් අපේ මිනිස්සු ඒකට බය වෙනවා. මේ මැරෙන්න යනවා, හුස්ම ගන්න බැරි වෙනවා කියලා නෑ. ඒ ටික කරලා පෙන්නනවා. ඒකට මම භාවනා කරලා නෙවෙයි. ඉතින් මං ගෙන්නලා අහගෙන හිටියා ඒ කතාව. ඒතර මේ දවස්වල ඔය අමරනාත් දැන් පැවිදිලා ඉන්නවා ධම්මරක්කිත කියලා. එයාගේ නෝනට මොකද්ද තඩ බල අසනීපයක්. ඉතින් අමරනාත් දැන් හාමුදුරුවෝ බය වෙලා මට කතා කරලා කියනවා නෝනා කියනවලු කිසිම වෙදකමක් කරන්න ඕනේ නැහැ මම දරා ගන්නම් කියලා. heart attack නෙවෙයි. මසල් එකක් ගිහිල්ලා. ඊයේ දීලා තිබුණා මෙඩිකල් රිපෝට් එක. එයා කියලා තියෙනවා දිගටම ඔපරේෂන් එකක් මොනවාරි කරන්න. අර ඒකළු මොනවා වුණත් ඔපරේෂන් කරන්නේ නැහැ. ඔයාගේ මානකමත් තියාගන්න. දුව කියනවලු අම්මා මට බාරයි මම බලා ගන්නම් කියලා. පුදුමාකාර වේදනාවක්ලු තියෙන්නේ. හක් නැහැ හුක් නැල්ලු. මේ ඇඟිල්ලක් මේක මසල් එක ගිහිල්ලා ඉරිලා සම්පූර්ණ දවසේ වැඩ කරනවලු. ඉතින් අහුවත් කියනවලු ඒක අමාරුයි තමයි පෙන්න දොස්තරලට පෙන්නන්න එපයි කියලා. උදාරගේ අම්මා කාර් එකක් පිටිපස්සේ රිවර්ස් කරනකොට වෙච්චාම මේ ඇහැ එළියට ආවා. ඊළාට කුරු 3ක් කඩලා ගියා. ඉතින් මොනවද කියලා තියෙන්නේ දන්නේ නැති නිසා ඇඳ උඩ දාලා තිබුණ දවස් 3ක්. ඉතින් උපේක්ෂත් ගිහිල්ලා ඉඳලා කියන කිඳිරි ගන්නවත් නැතිලු. දවස් 3 යනකොට ඊළාටත් හයි වෙලා ඇහත් ආපස්සට ගිහිල්ලා. ඉතින් දොස්තරලා කියනවලු මේක මේ මොනවද උනේ කියලා. ඉතින් අපි මං ඊට පස්සේ මම හිතුවා ෂුවර් මැරෙයි කියලා. මැරුන්නේ නැහැ. ඊගාසයන්ට කැම්ප් එකට මෙන්න පරිපෝද්දක් කරදාන ඇවිල්ලා මයි ළඟට ඇවිල්ලා බෙදුණා මම කෝ මේ හොල්මන දාවේ ඇත්තටම පරිපිව්වද කියලා. මාත් නම් හිතුවේ නෑ ස්වාමීන් වහන්සේ පණතියි කියලා. මොන වුණත් දන්නේ නැතුළු. ඊට පස්සේ ප්ලේන් එකේ ඉඳද්දි සම්පූර්ණ ප්‍රෙෂර් එක නැග්ගා. එවිදින්න බෑ හොඳ නෑ. මොන මගුල කිරුවත් ප්ලේන් එක බාන්නේ නෑනේ. මොනක්වත් කරන්න බෑ. ඊට පස්සේ ආය අතනීප වුණා. දැන් සනීපයි තාම හොල්මනේ ඉන්නවා. ඒක තමයි you are dying to be me, dying to be free කියලා කියන්නේ ඒකට. මැරෙන්න ඕනේ නිදහස තේරෙන්න. තියෙන අයිරිෂ් කෙල්ලෙක් ලියපු පොතක් dying to be free කියලා. නෑ dying to be free ලිව්වේ අර ඉන්දියන් කෙල්ල. ඒක භාෂා 50කට දාලා තියෙනවා. born to be free, dying to be me. මම කවුද කියලා තේරෙන්නේ ඔය මරණ මොහොතේ විතරයි. එතෙන්ට යනකම් සංගපෑමමයි කරන්නේ. ඒකෙන් හම්බ කරන කන ජොබ් එකට තමයි සෞඛ්‍ය විද්‍යාව කියලා කියන්නේ. ලෙඩ වෙන කට්ටිය හම්බ කරගෙන කනවා. මොකක්වත්ම කරන්න ඕනේ නැහැ. ඔයිට ඉස්සෙල්ලා මිනිස්සු ඔයිට වැඩි වෙලා මැරලක් තියෙනවා පණවිල්ලක් තියෙනවා. ඔය එකම දේ වුණේ දොස්තර කෙනෙක් ළඟ හිටියේ නැහැ. ඒ නිසා ඒව කියවනකොට තේිනවා බුදුරජාණන් වහන්සේ කොච්චරක් ඈතින්ද අත දාන්නේ සතිය කියන එක. උඹමයි ලෙඩා, උඹමයි වේදා, උඹමයි මේ කටේට. ඉස්පිතාලේ. 3 දෙනෙක් නැහැ උතන. වේදක, වේදනා, වේදා. තුනම එකයි. සතියේදී තුනම එකතු වෙච්චාම පේනවා තන්නේ කරම වාගෙන කෑමක් කරනවා. කමක් නැහැ ඉතින් මේ පාත්‍රයක් තියනකොට කම නැහැ. මොකද සමහරු බයයිනේ ඔකට. ඒ අයට බුදු අම්මේ ඉඩම් දොරල් දෙනවා ඕනේ දෙයක් දෙනවා. බුදුරජාණන් සඳහන් කරලා තියෙනවා මේ අංගන් රක්කමාවු අංගන් දජේ ජීවිතං රක්කමාවු අංගන් ජීවිතං සබ්බං මේ ඔක්කොම දෙනවා උපවිදිනකොට. ඕනේ දානයක් දෙනවලු ඇඟිල්ලක් කපන්න වෙනවනේ. ඊට පස්සේ ඇඟිල්ල කපලා හරි ජීවත් වෙන්න බලන ඇඟිල්ල හරි කපනවා කියනවලු. එමිසු බයට කරන්නේ ඔය දාන දෙන්නෙත් බයට.
ඇඟිල්ල කපන්නේත් බයට. වේදා ඔය ඔක්කොමත් කපලා මිනිහත් මරලා සල්ලිත් ගන්නවා. යමයා කරන්නේ මරණ එක විතරයි. යමයා ඇති හොඳයි කියලා කියනවා. බුදුහාමුදුරුවෝ කියන්නේ මැරෙනවනේ වැඩි වෙන්නේ මැරියන්කෝ. අප්පා අහන්නත් බයයි. දෙමාපියෝ කැමති නැහැ දරුවෝ එහෙම කියනවා අහන්න. ගුරුවරු කැමති නැහැ ශිෂ්‍යයෝ එහෙම වෙනවා දකින්න. වෙන්නේ ඔච්චරයි. ඒ නිසා මේ වගේ කටහඬවල් අවදි කරවන්න ඕන. සමහරු භාවනා කරලා සමහරුන් හැබැයි ඔක්කොටම එකම අත්දැකීම ලැබෙන්නේ. මරණපෑ අත්දැකීම් කියන පොත කියවලා බලන්න. දැන් අවුරුදු 30ක් විතර ඇති රිසර්ච් එක ලෝකෙ තියෙන වැදගත්ම රිසර්ච් එකක්. පළවෙනියම පෙන්ලා දීලා තියෙන බුදුරජාණන් වහන්සේ පිරිනොම් පානකොට කියපු කතාව. දැන් කවුරුත් කතා කරන්න එපා. චතුත් අධ්‍යානට නැග්ගා. ආපහු ඒකට බැස්සා ජීවිතේ ඉවර කරා. ඒක නිකන් සීදීනස ගැනීමක් වගේ. ඊට පස්සේ ඉන්දියාවේ යෝගී මරුණට පස්සේ ඇඟේ දේ දුන්නේ පාට පිටත් වෙලා යනවා. එහෙම මිනිහ වේල්ලා යනවා. පුච්චන්නේ මොකුත් කරන්න දෙන්නේ නැහැ. නිව්සීලන්තේ මරුණා ටිබෙටන් හාමුදුර කෙනෙක් මේ ඉඳගෙන හිටියේ. පැරාමෙඩික්ස්ලා ඇවිල්ලා කිව්වා මැරලයි කියලා. ගෝලයා කිව්වා නැහැ කියලා. මරුණට පස්සේ මිනිහ තියන්න දෙන්නේ නැහැ ගෙදර. පැහැදිලිවම ගෙනියන්න. ගෝලයා කිව්වා දෙන්න බෑ. මේක ටිබෙටන් පන්සල. දවස් 14කට පස්සේ නායේ ලේ කඳුලක් ආවා. ඊට පස්සේ කිව්වා දැන් මැරුණයි කියලා. ඊට පස්සේ ආදාහනය කරා. ටිබෙටන් ක්‍රමයේ මේ නිව්සීලන්ත ක්‍රමයේ හැටියට වෛද්‍යවරයා කිව්වට පස්සේ මිනිහ තියගේ තියන්න බෑ. ගෝලයා කිව්වා නෑ මැරෙලා නෑ කියලා. අපේ ධම්මවස ස්වාමීන් වහන්සේ සුමානකට කලින් කිව්වා. ආයුෂ්මාව ගෙනියන්න නිසන් වනේට කියලා මෙහෙම ඉබ්බ කට්ට ඇතුලට ගත්තා වගේ ධම්මසුමේ දහමසු කිව්වා කතා කරන්න නැතුව නතර කරා ඔක්කොම නතර වුණා. ඒ ස්වාමීන් වහන්සේ පුදුම විදිහට උපස්ථාන කරා. එතකොට මට අනෝමලියලා හරියට තමයි ඉතින් නිව්සීලන්ත වල. ධම්මජීව ඊට පස්සේ කියලා සාංශ ඔක්කොම වැඩ දාලා එන්නේ කියලා. ඒත් මං කිව්වා එතකොට ප්‍රශාන්ත හිටියේ නෑ. මේකේ මං කිව්වා මේමයි ස්වාමීන් වහන්සේ එන්න කියනවා. තව දවස් 3ක් තියෙනවා රිට්‍රීට් එකට. ඊට පස්සේ නැත්තම් ওই ටිකට් එක ඉස්සරහට ගන්න ඕනේ කරන්න බෑ. මං ආවේ දවස් 3ක් පහුවෙලා. මං ආවේ පාන්දර 2ට පහුවෙන්ද පාන්දර 2 උදේ දවල් 2ට නැති වුණා. ඒ කාලෙත් මම ආවයි කියලා කිව්වා. කියන තේ කට්ටිය කියන මේ ඔව් කියන එක ලෝයි කියන්නේ කියලා. මොන ඔව්ද? ඔක්කොම ඇතුළට අරගෙන තියෙනවා. තුව මේ වෛද්‍ය ශාස්ත්‍රයට අහුවෙන්නේ නැහැ. ඉතින් ඒක සතියේට අහුවෙනවා. මොකද අපි මේ මරණයට යනවනේ. දැන්වත් අපි ඉන්නවනේ සින්ද ගියාද මරණද කියලා දන්නේ නැතුව පැය ගණන් ඉඳලා තියෙනවනේ. අන්න ඒ දේවල් වෙන්න මේ වගේ මේ හොල්මන් මේක ඇත්තට හොල්මනක්ද දන්නේ නැන්නේ. මැරලා ඔය කතා කරන එක වේතාලයා වාගේ මිනිහා කතා කරනද කියලා දන්නේ නැන්නේ. හැබැයි කවිය කියනකොට නම් මට හිතෙනවා මේ පරණ මිනිහා වගේ තමයි කියලා. එහෙනම් වේතාලයා වගේ මලමිනිය කතා කරන වගේ දේවල් හරියට තියෙනවා. ඉතින් ඔය වගේ හරියට අත්දැකීම් තියෙනවා. කිසිම දොස්තර කෙනෙකුටවත් කිසිම දෛවඥයෙකුටවත් හම්බ වෙන්නේ නැහැ මට ලැබෙන අත්දැකීම්. මම මැරිලා නෑ තාම. මට ඔක්කොම ලැබෙදා ගන්නවා. මම හරිය ආසයි ඕනම කෙනෙක්ගේ වගේ අවශ්‍යතාවයට මම වැඩි අත දාන්න යන්නේ. මම බය වෙන්න එපා. අපි 14 කුටි හාමුදුරන් කියන්නේ බෝධි පූජාවක් දෙන්න ෂුවර්. බෙල්ල ගලවලා ගිහිල්ලා තිබ්බත් හෙට වෙනකොට පණිනවා. කතා දෙකක් නැහැ. හැබැයි ඊට පස්සේ මැරෙනවා. ඊට පස්සේ මැරෙනවා. ඉතින් අර වෙලාවට බෝධි පූජාව වැඩ කරනවා. ඉතින් අපි දැන් ඉවර කරන්න වෙලාව ඇවිල්ලා තියෙන්නේ මේ මම කැමති ප්‍රකාශයක් කරන්න මේ වෙලාවේ මේ අපේ ධර්ම සාකච්ඡාවට ඉන්න අයට අපි අර මාස අවුරුදු ගාණක් ලැහැත් කළා හිටපු PhD වැඩසටහන පටන් අරන් තිනවා. පරිසරයට සත්‍ය බලපාන හැටි ඒක මම බලාපොරොත්තු වෙච්චිම සරෝජිකම වැඩපිළිවෙලක් World Bank එකේ ෆන්ඩ් කරන්නේ නිස්සරණවනේ බේස් කරලා තියෙන්නේ. කවුරු හරි කැමති නම් ඒ වගේ පෝස්ට් ග්‍රැජුවේට් මේ කරන්න අපේ නිස්සරණවනේ වෙබ්සයිට් එකට යන්න. මම හිතන හෝම් පේජ් එකේම දාලා තියෙනවා. නිස්සරණනේ පදනම් කරගත්ත සතිය සහ පරිසරය අතර සම්බන්ධතාවය බැලීමේ රිසර්ච් එක පටන් ගන්නවා. අපිට කීප දෙනෙක් අවශ්‍ය වෙලා තියෙනවා. මෙහි අජිතට ඕන වෙලා තිබුණා. වයඹ අර ඩිරෙක්ටර්ට ඕන වෙලා තිබුණා. ඒගොල්ලන් මේ පණිවිඩේ කොමියුනිකේට් වෙයි දන්නේ නැහැ. නමුත් දිනෙත් වෙලා තියෙනවා. අද වෙනකොට වෙබ්සයිට් එකේ ලින්ක් එක ඇඩ්වර්ටයිස්මන්ට් එකේ තියෙනවා. ඒක නිසා මේ ඒ කොන්ෆරන්ස් එක ග්ලාස්ගෝ වල තිබ්බා. දැන් 23 වෙනිදා මම සම්බන්ධ වෙනවා ජාත්‍යන්තරව පවතින සතිය සහ පරිසරය සම්බන්ධතාවයේ තියෙන වැඩපිළිවෙලදී මමයි රිම්පෝචි කුකු මට මතක නැහැ
කිකුලෙද මන් දැන ඒ රිම්බු අපි දෙන තමයි සබ්බපචිත්තේ තියෙන්නේ. ඉතින් ලෝක ජනතාවට අපි කියනවා සතිය වඩනකොට පරිසරයට වෙන වැඩපිළිවෙල ඒකේ විද්‍යානුකූල පරීක්ෂණ තමයි කරන්න අපිට ඔය රිසර්ච් ඇසිස්ටන්ට් ලා ඕනේ කරලා තියෙන්නේ. ඒ වගේම ඒක හසුරුවන කට්ටිය ඒක පිළිබඳව මම මේ කියන්නේ වැඩි විස්තර සඳහා මගෙන් හෝ අපේ චන්ද්‍රතන හම්තරගෙන් හෝ තාරගෙන් හෝ එහෙම නැත්නම් අපේ වෙබ් එකට ගිහිල්ලා තොරතුරු බලන්න දන්න කෙනෙක් ඉන්නවනම් ඇප්ලිකේෂන් එකක් එවන්න කියන්නේ ඒක ඒගොල්ලෝ කරායි මම මේ වෙලාවේදී කරන්නේ අnder පාන එක විතරයි. ඉතින් අපි ඉල්ලා හිටනවා පහලේ කුටි සාංශිකේ මේ වෙලාවේ මේක සමාප්තිය සටහන් කරන්න කියලා ධර්ම සාකච්ඡාවේ අවසරයි රාජිකාට කතා කරන්න ඕන කියලා දැන් අපගසෝගෙන ඉන්නවා අවස්ථාව දෙන්න වෙලා. කියන්නේ මොකද නැත්තම් හරි අපහසුකටපත් වෙනවා රාජිකා අනේ කතා කරපන්. අවසරයි ගෞරවනීය ස්වාමින් වහන්සේ තෙරුවන් සරණයි. මගේ ගැටලුවක් නෙවෙයි ස්වාමින් වහන්සේ මගේ ගැටලුව මම ඉදිරිපත් කරන්නේ මේ සතිವಾರයේදී මට මේ වෙනත් කෙනෙක් තමන් එයාගේ ගැටලුවක් නිර්නාමිකව ඉදිරිපත් කරන්න උදව්වක් ලැබලා දෙන්න පුළුවන්ද කියලා මගෙන් ඉල්ලීමක් කරා. එයාට මේ සෙනසුරාදා හෝ බ්‍රහස්පතින්දා කියන සතිವಾರ දෙකෙන් එකකදී මේ ගැටලුව ඉදිරිපත් කරන්න කියපු නිසායි මම අද ඉස්සුවේ කියලා සංවිධායක මණ්ඩලයට මම මතක් කර සිටිනවා. ඒ වාර්තාව ඉදිරිපත් කරන්න අවසරයිද ස්වාමින් වහන්සේ? ඒක ඔච්චරලත් ඉතින් අපි වැයකමාරක් ඒකට තමයි ඉදිරිපත් කරන්නේ. නිරංජන වේ වගේ ඔයා කරන්නේ. සත්‍ය අතීතය සහ ආවේග. සත්‍යමත් බව පුහුණු කිරීම තුළින් අතීතයේ වූ කටුක රිදුම් වලින් නිදහස ලැබීම උදෙසා මට හමු වූ ජීවමාන බුදුන් වන ලොකු ස්වාමීන් වහන්සේට මගේ ජීවිතය සහ සත්‍යමත් බව පිළිබඳ අත්දැකීමක් මෙසේ ඉදිරිපත් කරමි. මේ සිද්ධිවලට සම්බන්ධ පුද්ගලයන්ට ඇතිවන අයහපත් බලපෑම වැළැක්වීමට මෙය මාහට නිර්නාමික ඉදිරිපත් කිරීම සඳහා උදව් වෙන රාජිකාට පළමුව ස්තුතිය පුද කරමි. ලොකු ස්වාමීන් වහන්සේ මම ටීනේජර් කෙනෙක්ව සිටියදී ඇති වූ ආදර සම්බන්ධතාවයක් නිසා අසීමිතව ශාරීරික සහ මානසික වද හිංසන වලට ලක්වීමි. මගේ මව ඉතා දරුණු ලෙස මට පහර දී ඇත. ඔළුව බිත්තිවල ගසා ඇත. මුහුණෙහි නයිමිරිස් උලා ඇත. කොල්ලන්ට මා මේ දුන්නේ උඹ නේද අම්මේ නැතුවාද උඹ පෙම් කලේ වැන්ද ප්‍රේමේ තරං එළු කඳුළු මහා සාගරේ සාමානයි ඔබ හන්දකට සින්දු කියවෙනවා. රාජිකා තරහ වෙන්න එපා මේ ඉවර කරන්න ඕනේ ධර්ම සාකච්ඡාව. ඒට ඔය මුළු ඕන සිද්දුව මගෙන් ආවා මම දෙන්නම්. ඉතින් හරි කියවපන්. කොල්ලන්ට මා ආකර්ෂණය වන්නේ මුහුණ නිසා. ආයේ ගඳ හින්දා කියමින් විටින් විට මුහුණ සූරා ඇත. දවස් ගණන් කාමරයක දමා සිර කර තබා ඇත. කෑම බීම තියා වැසිකිලි කැසිකිලි පවා කාමරයේම මා සිදු කර ඇත. මා බොහෝ කාලයක් ඉතින් ඇඳුම් එකක් අකරගත්ත නම් ඉවරනේ. මම නම් කරන්නේ ඒක. චූ කර ගන්නවා උඟ කාලයකට පස්සේ අදයි ඔය කලිසම චූ කරගත්තේ කියලා සින්දෝ කියනවා. මා බොහෝ කාලයක් සතෙකු මෙන් මරණ බයෙන් තැති ගැන්මෙන් ජීවත් වීමි. මට ආදරය, කරුණාව, අනුකම්පාව යන මානුෂික හැඟීම් මගේ ගෙදරින් නොදැනුනේය. මුලදී අහිංසකව සිටි මම ක්‍රමයෙන් දැඩි හිතක් ඇති කෙනෙකු බවට පත්විය. මරණයට ඇති බිය පවා නැති වූ අතර වසබී සියදිවි නසා ගැනීමට තැත් කළේ තවදුරටත් ඒ ශාරීරික හා මානසික හිංසන විඳ ගැනීමට තරම් ශක්තියක් නැති නිසා වන්නට පුළුවන්. ගෙදර වැඩ කිරීමට සිටි කෙනෙක් නිසා අද ජීවත් වන මම එම සිද්ධියෙන් පසු නැවත ඉපදීමකට ලක්වෙමි. එදින සිට මම අවුරුදු 2ක පමණ ડિප්‍රෙෂන් වලට බෙහෙත් ගත් අතර ඔබ වහන්සේ හමු වුණේද එම කාලයේදීය. ඒ දිනවල ඔබ වහන්සේ කියන දේ මට තේරුම් ගැනීමට නුවණක් සහ අවශ්‍යතාවයක් නොතිබුණු අතර ඒවා අසන්නට ගියේ ගෙදරින් පැන ගැනීමටය. මා එදා මෙදා තුල ජීවිතයේ ඇත්ත සතුට ආදරය සැනසීම සෙවීමට සෙක්ස් ඩ්‍රින්ක්ස් පාටිස් ආදී සෑම දේම රිසි අයුරින් කර ඇත්ත. ඒවායෙන් తాවකාලිකව මා සෙව් සතුට හමු විය. අහම්බයක් මෙන් නැවතත් ඔබ වහන්සේ හමු වෙන්නේ බටහිර රටක ජීවත් වීමට පැමිණ සිටි විටය. අවුරුදු 8ක් පමණ ඔබ වහන්සේගේ බණ විතරක් ඇසූ මම දැන් මාස 10ක පමණ කාලයක සිට සත්‍යමත් බව පුරුදු කරමි.
මගේ කුඩා දරුවා සමග මට තරහ එන විට සමහර දිනක ඉතා දරුණු ලෙස ඇඟ ඇතුලෙන් එන කෝපය දෙස සතියෙන් බලා සිටිමි. මගේ මාවසේ පහර දීගෙන යෑමට ඇතුළතින් එන ආවේගය දෙස බලා සිටිමි. මා තුන්වෙනි පාර්ශවයක් ලෙස මට ලැබුණු දරුණු ශාරීරික වද හිංසන මගේ දරුවාටද ලබා දෙන්නට ඇතිවෙන ආවේගය දෙස බලා සිටිමි. ඒ දෙස බලා සිටින විට එය නැති වී යයි. දැඩි ශාරීරික හා මානසික පීඩනයකින් පසුව දැනේ. මා කෙරෙහිම ලොකු ආත්ම අනුකම්පාවක් පැමිණෙන අතර බොහෝ විට තනියම අඬමි. ඉන්පසු හිතට සැහැල්ලුවක් දැනි එම හැඟීම් නැතිව ගොස් යථා තත්ත්වයට පත්වේ. මෙය නැවත සිදු කිරීමෙන් ආවේග නැතිව යාමට යන කාලය ක්‍රමක්‍රමයෙන් අඩු වී යන බව නිරීක්ෂණය කරමි. තෙරුවන් සරණයි ලොකු ස්වාමීන් වහන්සේ. වාර්තාව අවසන් ස්වාමීන් වහන්සේ. මාර සින්දුවමට එවන්න. ඕකට ගහපි අලුත් සින්දුවක්. බැන්ද ප්‍රේමේ තරම් හෙළු කඳුළු මහා සාගරේ සාමානයි ඔබ හන්දා මේ ගින්න දුන්නේ උඹ නේද අම්මේ නැතුවාද ඔබ පෙම් කලේ. මේ තාජ් මහල් වලට ගිහිල්ලා අශ්වයෙක් පිට නැගලා මේ චිත්‍රපටිය කරලා තියෙනවා. ඉතින් ඒක හරි ලස්සනයි. උඹට ලියතයි රාජිකා. තොපි අම්මලා කිව්වට තොපිම තමයි දරුවෝ වෙන්නේ. තොපිම තමයි දුවලා වෙන්නේ. තොපිම තමයි ආයෙත් දරුවන්ට ගහන්නේ. ඊ යතිම් බලන්න අපේ අම්මා කවදාකවත් ඉලපතෙන් ගහන්න වගේ ගියාට කවදාවත් ගහලා නැහැ. ගහනකොට මම රවුමක් ගහලා අම්මත් උස්සගෙන යනවා. අපේ අම්මා උස්සන්න බෑ සාමාන්‍ය අලිපැටියෙක් විතර ඇති. රවුමක් ඇවිදගෙන යනවා හැරෙන්න ඉඩක් නැහැ. අප්පච්චිලා සලකන දිගාර නැතුව ඔය වාලි කාලා තියෙන පොළු තඩි වලින් තඩි ගහන්න යල්ලාගෙන. ගහනවා කියන්නේ ඕනේ නැහැ. ගහනවා කියමු ගමන් ඇති. අපිට චූ යනවා කක්ක යනවා. ගහන්නෙත් ඒ වගේමයි. දැයට නොවෙනි ඵලයන් කිය. ඉතින් ඒව තියෙන්න ඕනේ. ඒ නිසා තමන්ගේ දරුවට ඒකේ යන්නේ මට රැක් කරනකොට මට රැක් කරුවා ඔළුවේ කේස් ගෙවෙනකම්. ඊගව අවුරුද්දේට මම උන්ට රැක් කරා. චීස් මැෂින් එකක් හැදුවා. පොලිමත් තියලා එකෙක් චීස් කිරි දෝනවා පෙන්නවා. අනිත් එකක් පොනවා මැෂින් එකට. ඊට පස්සේ චීස් හැදුනා. චීස් කපනවා. ඉතින් ඔය මේ මොකක්ද අර මේ නාඩගමක් තිබුණා. අන්නේක තිබෙන්නේ ඒක මාෂල් එයි කියලා බයයි. පොලිමේ රෙදි කොල්ල ගලවලා චීස් මැෂින් හදලා. ඒකෙදි ඒකල රැග් එක කරන්න එපයි කියලා මාද මේ මොරටු කැම්පස් කියලා ටෝක් එකක් දුන්නා පස්සේ. රැග් කරන එක හොඳ නෑ. මං කිව්වා නෑ රැග් කරන එක හොඳ නැත්තේ නෑ. ඉතින් රෙජිස්ටර්ට තද වුණා හොඳට. මං කිව්වා මාත් රැග් කෑවා. දැන් ඔය වයිප් ඊපෙල් ඇවිල්ලා භාවනා කරලා ගියේ. මට හොඳටම දුන්නා. ඊගවුරුද්දේ මාත් දුන්නා. කිනෝ ඔබ වහන්සේ දන්නේ ඒකට මම පැවිදිලා. මම ඔබ වහන්සේ දන්නේ 105ක් කට්ටිය යුනිවර්සිටි එකෙන් අස්සල යන රැග් එක. මං කිව්වා උන් කොහොමද අස්සල යන්න ඕනේ? ඒක රැග් එකක් කන්න බැරි කන්න මොන යුනිවර්සිටි ඩිග්‍රී එකක්ද? උවක් ගහක් නගින්න බෑ. වතුර කරවලා පීනන්න බෑ. යුනිවර්සිටි ගියාම දෙනවා ඔක්කොම ටික. දැන් මම යව සිගරට් බොනවාද කියලා. මං කිව්වා නෑ එනම් බීඩි මිටියක් ගෙනත් දීලා බීපී කිව්වා. අරුගේ බීඩිය මුගුබෙන් කටින් ගන්න ඕනේ. ඒකත් කවදාවත් බීඩියක් බීලා නෑ. තවෙකට කිව්වලු අඹ ඇටයක් කාපන් කිව්වල සුදු වෙනකම් ඇටි. ඌව කරන්නේ නැහැ නේ ගෙදරදී අපි අඹ ඇටේ විසි කරන්නේ දැයෙන මස් තියෙද්දි නෙව්ව බෑ. කාපිය ඇටේට කාපිය ඇඳ ඇතුළට ගිහිල්ලා ඊටනම් කාපිය පොත්තත් කාපිය. මට දුන්නා මම මස් මාළු කන්නේකට සුකුම්බලා කට්ටක් දුන්නා. ඉවර වෙනකන් හපලා කාපියක හොඳට කැල්සියම් තියෙනවා කිව්වා. ඉතින් ওই ටික ඔය ඉතින් සාමාන්‍ය ඉතින් යම රෝගකට ගියත් ওই ටික කරලා තමයි ගන්නෙ. මේ අපාය ඇතුළට ගන්න ඉස්සලා කරලා ගන්න. ඉතින් ඕව නැතුව හදන්න මේ බබා උකුල්ලා වැඩක් නැහැ ලෝකෙට. අද ඉන්න ඕනේ මේ කොරෝනා වලට ඔරොත්තු දෙන, පරිසර දූෂණයට ඔරොත්තු දෙන, අරණ්‍ය වාසී වෙලා රැට නොකා ඉන්න පුළුවන් කට්ටිය හදලා ගන්න. ඒ නිසා මම උඹට සින්දුව ලියලා බැන්නම්. හරි වටිනවා. ඒ කතාවත් එක්ක දාලා ඔය කිල්ල කැමති වෙන එකක් නෑ රංගපාන්න. අපි වෙන කෙනෙක්. අවසරයි ස්වාමීන් වහන්සේ. මේ අලුත් සින්දුවක් හදන්න කලින් දැන් මම පරණ සින්දුව ගැන ඔබ වහන්සේට ඊමේල් එකක් හරි මම උඹට කියන්නේ නෑනේ මොනවක්වත් කියන්නේ නෑ සින්දුවට උඹ හින්දා. ඒ දෙකම හොඳ හින්දා නෙවෙයි. ඒක YouTube එකේ දාලා තිබ්බා උඹ හොඳ නෑ කියපු සින්දුව. මම ඒක ඇහුවා බලනකොට ඒතකොට ටිකක් හොඳයි ඒක. පස්සේ මම දර්ශන දුන්නා ඔක්කොම. උඹලට තේරෙන්නේ නෑනේ මීඩියා කරන්න මට තේරෙනවා. මම දර්ශන දුන්නා. දර්ශන මේ දවස්වල මම ඒක තරහ වෙලා. දැන් ඔබ වහන්සේ කියපු එක නෙවෙයි දාලා තිබ්බේ. මම දර්ශන මගිනුත් දැනුම් ඇහුවා මම අයින් කරා ඒක මේ මොකද කියපු උඹට අයින් කරන්න අයිතියක් නෑනේ දෙක මගිනේ. ඒකේ වැරදි ටිකක් තියෙනවා. මේ ටික හදන්න නැතුව දාන්න. නෑ දුඹලක කොච්චර තියෙනවද ඊට වැඩිය තියෙනවා. ඉතින් ඒව අපි හදලා ගන්නවා. මට්ටම් කරලා ගන්නවා පේන්ට් එකකින් අරිනවා අපි ඒක. කපරාරු ගහලා පේන්ට් එකකින් ගන්නවා. ඒක බය වෙන්න එපා.
ඔය බබා හම්බුනාට පස්සේ අපේ අම්මා දන්නව නහය හදන හැටි දන්නව කකුල ඇදාරන හැටි දන්නව සිරි කෙල් තිල් කිරි ගන්නවා. ළමයා හම්බෙනකොට ඔය කාරි කැතයි. ඒක අම්බනවා. අම්බලා හදන්නේ. උඹලා නිකන් වදලා බලා ඉන්නවා ළමයා දිහා. ළමයා හැදෙන්නේ නැහැ. ඌ තෙල් ගාලා අඬනවා. මේ අම්බරනවා කකුල්. නහය අම්බ මේව හදනවා. පොල් කටු දෙකක් දෙපැත්තෙන් තියලා ඔළුව උඩට තියලා කෙලින් කරලා තියෙනවා. වතුරේ. ඒක ඇල්ල මට තේරෙනවා. මට ළමයි හම්බෙන්නේ නැති එක විතරයි අප්සෙට් එක තියෙන්නේ. අනිත් ටික කරත් අම්බ බය වෙන්න එපා. ඒ ටික ඔක්කොම කරලා තිනවා කෝපිත් හම්බුණා. ඒ නිකන් හරිචන්ද්‍ර කෝපි පැකට් තුනක් එවලා මහලුකට ඊමේල් එකක් කියනවා. අයියෝ. කොහමද නැද්ද පාලියකට ඉවන්න එපා. අර ලොකෝ හොඳ පිටරටින් ගෙනාවා කියන කෝපි නැති වුණත් ලේබල් එකවත් තියෙන බෑ රත්තරන් පාට. එහෙම බය වෙන මේ හරිචන්ද්‍ර කෝපි පැකට් තුනක් එවලා මට ලියනවා මට ඊමේල් ලියන්න වෙලාවක් නැතිලු. අර ඊමේල් එක බලන්න බැරි තරම් දිගයි. අනේ රාජික බැනුම් ගන්න නැතුව නිකන් හිටුවා උච්චර වැඩ කරන එක. මේකට සින්දුවක් ලියපන්කෝ බැන්ද ප්‍රේමේ තරම් දන්නවද ඒ සින්දුව? ඒක තිබුණේ මට මතක නැහැ. මට හරියට හිත දුනා ඒක මේ ප්‍රේමේ කියන්නේ කඳුළු ගොඩක්. අනේ මම ප්‍රේම නොකරපේ කොච්චර වටනවද? ප්‍රේම කෙරුවා නම් බැන්ද ප්‍රේමේ තරම් හෙළූ කඳුළු මහා සාගරේ සාමානයි ඔබ හන්දා. මේකින්න දුන්නේ. උඹ නේද අම්මේ කිව්වම මල්ලිකා ටොරන්ටෝ ඉඳලා මට රවල බලනවා. මේ අම්මලාට බයින්ද පාළුවේ. උමුත් දුවලට වද දෙනවා. අපි දුවලට ප්‍රේම කරනවා. අපි දුවලට කාදාත් වද දෙන්නේ නැහැ. උඹලා අදපල්ලා අපිට තමයි කෙල්ලෝ. අම්බේ නරන කෙල්ලෝ අපිට. ඇති කියන්නෙත් නැහැනේ. ඒ නිසා රාජිකාවට සින්දුව ලියපන්. අර සින්දුව කියනකොට උඹට තේරෙයි මේවා කොච්චර මේ මාධ්‍ය ප්‍රකාශ කරලා තියෙනවද කියලා. චිත්‍රපටි කියන්නේ ඔච්චරම තමයි. ශෝකාලාපයක්. අහෝ ඛේදේකි. මරණයක් මල්වලක් ඉරකි තිත්තුනකි ශෝක කලාපයයි මැරෙන්න හිතරනේ රාජික ස්වාමීන් වහන්සේ ඇත්තම එතකොට හැබැයි නිරංජට නෑ බලපන් ආලා නිරංජට බලව කවදාකවත් ඒකීට උඹ වගේ ඔය බොලද වෙන්න බෑ කොච්චර මම බැන්නත් උඹටත් ආදරය කරනවා ඔය උඹ ආදරය කරන එකනට ආදරය කරනවා ඒක ඒ දවස්වල මේ රිට්‍රීට් එක කරන වෙලාව ඉස්සරහටලා වාඩිලා හිටියා දන්නෙත් නෑ කවුද නිරංජ කියන්නේ කියලා හිටියා වැඩේට ආවා දැන් ඩුබායි කියලා ඕමාන් ඉඳලා වැඩ කරන්නේ ඒකේ බාධා දෙනවා දැන් හරිද ලෙඩේ සනීපද උණ බැස්සද දැඩි වුණා ස්වාමීන් වහන්සේ එහෙමයි තෙරුවන් ආයෙන පැන්ඩෝල් දෙයක් මේ දැන් අපි දාන්න හදන්නේ බෝඩ් එකක් මෙහෙට පැන්ඩෝල් පූජා කරන්න එපයි කියලා මොකද ඒ තරම් පැන්ඩෝල් තියෙනවා කන්දක් විතර මං ගොන්න කෝපි පැකට් තුනකට පැන්ඩෝල් පැකට් පෙති තුනක් එවන්න මාත් මොන හරි දෙන්න එපා අපිට ගමනක් තියෙනවා අපි නැතර කරන්න හදන්නේ බොහොම පිං උඹ හින්දු ලියනවාද එවන්නක ස්වාමීන් වහන්සේ මම බලන්නේ බලමු නැතු එහෙම බරද්දලා කටවර්ත ගන්න එපා පව් සිද්ධ වෙනවා පූජනීය හොඳයි පහලේ පූජනීය නායක ස්වාමීන් වහන්සේගේ අවසරයි පූජනීය මහා සංඝරත්නයන් අවසරයි සෙනසුරාදා දවසේ සිදු කරන ලබන ධර්ම සාකච්ඡාවේ දැන් මේ නිමාවනේ සම්බන්ධ වුණේ පූජනීය මහා සංඝරත්නයත් එක්ක දෙස් විදෙස් ඇති පිරිසක් එකතු වුණු සේනාසනයේ යෝගාවචර පිරිසක් එකතු වුණු ධර්ම සභාවක පූජනීය සරණ ස්වාමීන් වහන්සේ බණ පොතින් දාම් කරුණු සභාගත කරේ පූජනීය නායක ස්වාමීන් වහන්සේ වැඩි විස්තර සපයමින් පින් සිද්ධ කරගත් ඒ සියලු පිනුත් අපි සමත්පත් කරගත්තා වූ පිනුත් අපටත් ලැබෙන්නටත් නිවනින් සැනසෙන්නට හේතු වේවා කියන ප්‍රාර්ථනා තබාගෙන ගාථා සජ්ජායනා කළා මෙසේ පින් දෙමු. ittavata cammehi sampatam punya sampadang sabbe deva anumodantu sabba sampatti siddhya ittavata cammehi sampatam punya sampadang sabbe bhuta anumodantu sabba sampatti siddhya ittavata cammehi sampatam punya sampadang sabbe satta anumodantu sabba sampatti siddhya ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ශාසනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු මම් පරං ඉදං ඕ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං ඕ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං ඕ ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තිය ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ
සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තිය ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බානපත්තිය. සාදු සාදු සාදු.